Channel start recording, sir. Subha Sandhya Vakveva. Subha Sandhya Vakveva. May Sikrada Bible Pan Theater Basabagi Vachanisa Aneko. Sorry. Sanko, you've been muted. Unmute, please. Subha Sandhya Vakveva. Itamatma Adrin Piligano May Sikrada Bible Pan Theatre. Api Pastor Gamanu Kiamu may Bible Panthea, Devian Mahansi Barakarla, Devian Mahansi Hunter Ascent Salaswan at Kela. Obviously, the Yakna Karamu. Siru Baleti Mohotma Devian Mahansa. Akunatuara Koban Suti Vantena Piani Tavas Sikura the Dosak, Opera Dunisa Sutikarno Piani. Jumaan Devian Mahansa may Bible Classic of Hansa Barakarno. Adalasi Swamini Sahabagana Sam Sabha Palak Variak Sabha Palak Varu Barakarno. Adavachine Ugandan, the Bahansa Toragata, Bahansa Yapa, Kutumudasia Barakarno Pasa Nevila Shakti Matkaranda. Adalasi the Swamin Mahansa Peter Alut Yaking and again Imito Bahansi Karuna Duna Manava. Devian Mahansa Pay Atmika Jivi Tavatale, Silver Manava Swamini. Jumaan Devian Mahansa, Adalasi Kapamimin, Unandwin, Utsai and Savilistan Sam Sahoda Pasa Connectama, Mamastuti Karno Piani. Adalasi Namaskar Karanao, Josia Bar Karno, Devan Mahansa over Balavasa Pachikaranda, Sudatman Mahansa Podikala Sita, over Pachikaran Sas Chutikarno, Adalasi Mahatak Otil Kalamanava, Juman Devan Mahansa Navatavarak, Missiala Bansa Bar Karno Swanya, Shakimat Karanda, Balabat Karanda, may watching up your son and the Kala, Ubahansika Savita, Tavata Pulul Palal Karan Kapiakna Karno, Nasir Yesus Swansi gave to Namin, Apiakna Karmi, Amen and Amen. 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 Hallelujah. Sanda apunasa namadimu. Apunasa namadimu. Apunasa ke paamu le vende vadimu. Apunasa le gaana namu namadimu. Oka paamu le gerekta. Namadimu. Oka paamu le. Ome nama. Taruna be apre tarina open Shoot that,
Amen. Hallelujah. Thank you, Mary.
Haleluya. Api tahu dulu satu mahasiswa yang nama sekali kerami ini sudah bu nama asamu. Haleluya. Mahasiswa api tahu ada rekhla mulu jiwa teh madila. Api mahasiswa itu ada api mukhe harla mahasiswa suci kerami. Just mau tak kara jenah sabar. Mahasiswa itu api mukhe harla. Ani bahasa yang kata kerumah api mau tak kara jenah. Lebo kura ya sikhe dene bara. Lebre ne sikhai ada rabayante. Oh ya no, yes, si prono, si daya no, ini berani asyik. Hallelujah, memang pasis pasca kerana, dedek Obe hada waktu unuh hasil ke pasien ini berisi, unuh hasil sangkas kerana oleh brene kodosi ma. Alhamdulillah, perasaan saya bertahan daripada studi. Oh, Babel in DVD, Ute Divane Mame, and Esua. Yes, suffering in DVD. Ute Divane Mame, and Esua. Mame, God, oh, benit mada sarva, oh bekalaya bakamat sihirva, sabi de adare, oh bahat adare, sabi de adare, oh bahat adare. Jesus, open the DVD. Ute divare magi adesua. Magi kadulu deka. Open it, madis herba. Open kalaya patama. Seven of Obe me ukhare ta kyanda sabab Obe ta adare Obe ta Obe khandu pisna swami ta kyanda savide adare Obe ta adare savide adare Obe ta adare adare kala Oh, my God.
api oba hata adare samidana kore oba adare Hallelujah, Jesus, yana name. Uno hace que name ba levanta esa baba. Hallelujah. Uno hace que name usa se tu name. Kyu sanin. Ape hado de hama bia sa kat maduru reno. Hallelujah. Oh, Jesus. Kyu sanin. Make dia sakadaro. Hallelujah, hallelujah,
Jaya Re Name,
Devian Mahaseta Suti Veva. Hallelujah. Devian Mahaseta Anekawarak Suti Karnava me Sanda Avenisa Apiteka Sambandavich Hamakinek Manista Pubula Suti Karnava Devian Mahaseta Anugrahini Satamai Api me Bible Panthia maybe the Kargani Anni. The thing Ubage Vachina Kale Uba Vakarla. Devian Mahasege Vachaneta Swandinda Evagim Devian Mahasege Vachane Hadarant Devian Mahasege Vachane Minikarant Devian Mahasege Vachane Adal Karagando Bagi Jivit Theatre and Netukota Thamai Me Adamatruka Wage Alut Mudrika Pani Noba Pirentani Hallelujah Obata Jayagrahania Denapinisa Devian Mahase Me Kalade Thamai Yalut Mudrika Pane. Yalut Mudrika Pane, the Vian Mahaset, Onauna, Hammer at the Hilly Vante Kutama, then Hammer at the Hilly Vante Kutama, Yalut Mudrika Pane, then Telmaste, Gay Kemet the Mahase Prakasakala, Bible Kenua, Umahase Upper Unasi Maranea Saha, Eva Gema Utani, Karnokotagan, Tamai, Upper Me Demon of Labune. May Alut Mudrika Pane, Api Pavichikoro Tamaya Pedameloke, Harita Luangbeni. Hallelujah. Enisa of Bahamakanakurma Suti, Joshaya of the Suti, may Prasansa Namaskar Ekarpunisa, Shalomi Ashenka, Bo Suti, Api Kelima Wachanet Yang, Mukadam Haritama, Tata Navatam de Venava, Mata Gamanakti no Yander. Enisa Namut Gamana Hate Mahate Hatata Patangate Golo keep with it Harna Mama Hatate Indona Namut Mame Illagata Tavenakam Ata Maritranakam Illagata Velava Ekanisa Api Harita Hate in the Latavenakam Api other Devian Mansiki Vachine Hadar and the Lasvimu Api Perlamu Kriapote Devana Parchede the Hatungani Vagantia Megatamayape Matrukava Kriapote Devani Parchede the Hatungani Vagantia. Make a pasubim api dakintona, balamu kriyapata deka kiyala kiyanne mokadda, kriya deveni parichede kiyala kiyanne tamai, pentakosta davase sidu vechcha de. Pentakosta davase koi vidiyatada etana hitupu 120ak denna deviyan wahansege aathmen bautisma vela naththam pirilla, eyaya koi vidiyatada anya bhasha walin katha kare, e anya bhasha walin katha karimata wada මගේ අද පාඩම තමයි මේ අන්‍ය භාෂාව කතා කරනකොට සිදුවෙච්ච දේ. ඉතින් අපි අංක ක්‍රියාපදයේ දෙවන පරිච්ඡේදයට අපි බලමු 13ට පොඩ්ඩක් ඉස්සලහා බලමු අපි ක්‍රියාපදයේ දෙවන පරිච්ඡේදයේ බලමු. නෑ ඔකේ හරි. 13 කමක් නෑ තියන්න 13 තියන්න. නමුත් සමහරෙක් සරදම් කරමින් මොවුන් අලුත් මුද්‍රක පාණයෙන් පිරලා යයි කීවෝ. එතකොට දැන් එයා
අනි භාෂාවලින් කතා කරන්න පටන් ගත්තාට පස්සේ සමහර අය සරදම් කළා සමහර අය කිව්වා මේ අලුත් මුද්‍රික පානෙන් මේ අය පිරලා ඉන්නේ කියලා නැත්නම් මේ අය මේ අයට ඩෝප් කියලා නැත්නම් මේ අයට වැදිලා කියලා නැත්නම් මේ අය අමුතුම මුද්‍රික පානයක් මේගොල්ලෝ බීලා තියෙන්නේ කියලා තමයි ඔය කියන්නේ. ඉතින් 14 වෙනි වගන්තියේ බයිබලයේ කියනවා නමුත් පේත්‍රස් 11 දෙනා සමග නැගිට ශබ්ද නගා උන්ට කියනුවේ කියලා පටන් ගන්නවා මේ ස්ථානයේ ඉඳලා මේකට කියන්නේ පෙන්තකොස් දවසේ පේත්‍රස් කර දේශනාව කියලා. ඒ දේශනාව පටන් ගන්න 14 වෙනි වගන්තියෙන් දේශනාව ඉවර වෙන්නේ 40 වෙනි වගන්තියෙන්. ඒක නෙමෙයි අපේ මාතෘකාව. අපේ මාතෘකාව අරගොල්ල අහපු ප්‍රශ්නේ. අරගොල්ල අහපු ප්‍රශ්නේ මොකද්ද? මේගොල්ල බීලාද කියලා තමයි හැබැයි මේගොල්ල බීලාද. එතකොට ඇයි ඒ වගේ ප්‍රශ්නයක් මේ මිනිස්සු ඇහුවේ? ඒකට හේතුවක් තිබුණා. එතකොට එකපාරටම සුද්ධ ආත්මෙන් වහන්සේන් පිරිච්ච පෙන්තකොස් දවස නිසා නැත්නම් පෙන්තකොස් දවසේ අරමුණ ඉටු වෙච්ච ගෝලයන් වන ඒ වගේම ගෝලයන්ගේ නායකයා වන පේතෘස් නැගිටලා පටන් ගත්තා නිදහසට කරුණ දෙන්න නැත්නම් කියා දෙන්න මිනිස්සුන්ට මේ මොකද්ද මේ ස්ථානේ වෙන්නේ කියලා. මොකද මේ ස්ථානේ වෙන බව මේට ඉස්සෙල්ලා ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ කියා තිබුණා. අපි යන් ලූක් 24:49 ශුද්ධ ලූක් 24 වෙනි පරිච්ඡේදයේ 49 යන් ශුද්ධ ලූක් 45 ඉඳලා පටන් ගමු. හරි පුතා 45 ඉඳලා පටන් ගමු. ශුද්ධ ලූක් 24:45 ඉඳලා අපි පටන් ගමු. එවිට උන්වහන්සේ උන්ට ලියවිලි වැටහෙන පිණිස ඔවුන්ගේ සිත් පහදවා ඔවුන්ට කියනසේක. එතකොට අපිට මතක ඇති මේ ලූක් 24 වෙනි පරිච්ඡේදය කියලා කියන්නේ අර එම්මෝස් වලට ගෝලයන් දෙදෙනා සමග ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ යන කතාව. එදා තමයි උන්වහන්සේ ලියවිලි වැටහෙන පිණිස හැම කෙනෙක්ම කියන්නේ ලියවිලි වැටහෙන පිණිස කියලා. ලියවිලි වැටහෙන පිණිස. ඒතොර ලියවිලි වටහා ගන්නට ඕන අපි හැම කෙනෙක්ම. ලියවිල්ල. ඒතොර ලියවිල්ල වටහා ගන්න සුද්ධාත්මයන් වහන්සේ ඔබට ලියවිල්ල කියා දෙන්න ඕන. නා? ඉතින් මෙතන ජේසුස් ක්‍රිස්තුස් වහන්සේම උන්වහන්සේගේ බයිබල් පන්තියක් වගේ උන්වහන්සේ තමන්ගේම ලියවිල්ල උන්වහන්සේම පහදා දෙන්නට පටන් ගත්තා කාටද? මේ ගෝලයන් දෙදෙනාට. සමහර වෙලාවට ක්ලියෝපාස් සහ ක්ලියෝපාස්ගේ භාර්යාව වෙන්න පුළුවන්. 46 වෙනි වගන්තියේ කියනවා අපිට මෙසේ ක්‍රිස්තුස් වහන්සේ වද විඳින්නත් තුන්වෙනිදා මළවුන්ගෙන් නැගිටින්නත් ජෙරුසලමේ පටන් සියලු ජාතීන්ට පසුතැවිල්ල සහ පව්කමාවද උන්වහන්සේගේ නාමෙන් ප්‍රකාශ කරනු ලබන්නටත් යුතුයයි ලියා තිබේ. එතකොට ලියා තිබුණ දේ තමයි මේ පහදා දෙන්නේ. ලියා තිබුණේ මොකද්ද? ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ වද විඳින්න ඕන, උන්වහන්සේ කුරුසපත් වෙන්න ඕන, නැත්නම් පීඩා විඳින්න ඕන, ඒ වගේම උන්වහන්සේ තුන්වෙනිදා මළවුන්ගෙන් නැගිටින්න ඕන කියලා ලියා තිබෙන බව ලියවිල්ලෙන්ම පහදා දුන්නා. කවුද? ජේසුස් වහන්සේම තමයි. උන්වහන්සේ තමයි ලියවිල්ල. ජේසුස් වහන්සේ තමයි ලියවිල්ල යොහාන් 1:1 හැටියට. ඉතින් උන්වහන්සේම තමන්ගේම වචනය උන්වහන්සේ පැහැදිලි කර දෙනවා කාටද? අර ගෝලයන්ට. බයිබලයේ කියනවා 47 ඉන්නේ ජෙරුසලමේ පටන් සියලු ජාතීන්ට පසුතැවිල්ල සහ පව්කමාවද උන්වහන්සේගේ නාමයෙන් ප්‍රකාශ කරනු ලබන්ට යුතුයයි ලියා තිබේ කියලා අපිට කිව්වා. 48 නුඹලා මේ දේවල්ට සාක්ෂිකාරයෝය. මේ දේවල්ට සාක්ෂිකාරයෝ 49. ඔන්න මේ අහගන්න. මෙතනදී තමයි ජේසුස් වහන්සේ කිව්වේ මොකද්ද යම් දෙයක් වෙන්න යනවා. හොඳ සම්මුඛ වීමක් වෙන්න යනවා. මම දැන් මතක තියාගන්න මේ ස්ථානයේ වෙනකොට මේ ලූක් 24 මේ අන්තිම පරිච්ඡේදය ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ කුරුසයට ගිහිල්ලා උන්වහන්සේ මරණයට ගිහිල්ලා ඒ වගේම උන්වහන්සේ උත්තාන වෙලත් ඉවරයි. නමුත් උන්වහන්සේ දවස් 40ක් උන්වහන්සේ මේ පෘථුවියේ උන්වහන්සේ හිටියා උගන්වමින් නමුත් 49 වෙනි වගන්තියේ උන්වහන්සේ එසවෙන්න ඉස්සෙල්ලා උන්වහන්සේ මේ වගේ දෙයක් කිව්වා. බලව මම මාගේ පියාණන් වහන්සේගේ පොරොන්දුව. හැම කෙනෙක්ම හයිලයිට් කරගන්න යටින් ඉරක් ගහගන්න මොකද මේ වචනේ පියාණන් වහන්සේගේ පොරොන්දුව. අපි වෙන දවසක අපි මේ දේශනාව ඉතින්
පියාණන් වහන්සේගේ පොරොන්දුව ගැන තමයි අද කතා කරන්නේ. නමුත් අපි වෙනම ඒ විදිහට අපි ඒක අධ්‍යයනය කරමු. නමුත් පියාණන් වහන්සේගේ පොරොන්දුවත් අපි highlight කරමු. පියාණන් වහන්සේගේ පොරොන්දුව නුඹලා වෙතට එවමි. එතකොට ජේසුස් වහන්සේගේ මරණ කුරුසපත් වීම, මරණය, තැන්පත් කිරීම, උත්ථානය කරන කොටගෙන පියාණන් වහන්සේගේ පොරොන්දුව නුඹලාට වෙතට එවන බවට ජේසුස් වහන්සේ ගෝලයන්ට පොරොන්දු වුණා උන්වහන්සේගේ එසවීමට ප්‍රථමයෙන්. එතකොට එතෙන්ද කිව්වා නමුත් ඉහලින් නුඹලා බලෙන් සරසනු ලබන තුරු. එතකොට අපි කතා කරනවා මෙතන බලයක් ගැන. අපි කතා කරනවා මෙතන බලයක් ගැන. මම අද ඔබ ගැන ඔබට කතා කරන්න යන්නේ මෙන්න මේ බලය ගැන තමයි. මේ බලය තමයි අද මාතෘකාව දැම්මේ චැනල් පුතා මාතෘකාව දාන්න අපහුව. මේ බලය නමුත් ඉහලින් නුඹලා බලෙන් සරසනු තුරු. නමුත් ඉහලින් නුඹලා බලෙන් සරසන කියලා තමයි දේවන් ජේසුස් වහන්සේ කිව්වේ. එතකොට අද අපේ අන්න ඒ බලය ගැනයි. මොකද්ද මේ අලුත් මුද්‍රක පානේ? ඒ නිසා තමයි පේත්‍රස් දැන් මේක පහදා දෙන්න යන්නේ. මේ පහදා දෙන්න යනවා එයා. දේශනාවකින් පහදා දෙන්න යනවා. මේගොල්ලෝ බීලා නැහැ. මේගොල්ලන්ට වැඩි වෙලා නෙමෙයි. මේගොල්ලෝ මත් වෙලා නෙමෙයි. මේක පොරොන්දු වුණා. මේක දෙවියන් ජේසුස් වහන්සේ පොරොන්දු වුණා අපිට උන්වහන්සේ එසවෙන්න ඉස්සෙල්ලා. උන්වහන්සේ ලූක් 24:49 අපි යන් අපව් බයිබලයේ කියනවා බලව මම මාගේ පියාණන් වහන්සේගේ පොරොන්දුව නුඹලා වෙතට එවමි. නමුත් ඉහලින් නුඹලා බලයෙන් සරසනලු. මතක තියාගන්න මේක පෘථුවියේ බලයක් නෙමෙයි. මේක අධ්‍යාත්මික බලයක්. නැත්නම් අදි ස්වභාවික බලයක්. මේක අදි ස්වභාවික බලයක්. නුඹලා වෙතට එවන්නේ මම අදි ස්වභාවික බලයක්. අද මම අහුවොත් එහෙම ඔබගෙන් මේ බයිබල් පන්තියට සහභාගී වෙන හැම කෙනෙක්ගෙම ඔබගෙන් මම අහනවා ඔබ කැමතිද මේ බලය ලබන්න? කැමති කියනවා නම් ඔබගේ දකුණු අත සවන්න දෙවියන් වහන්සේට අපිට දකින්න කැමති, දෙවියන් වහන්සේ දකින්න කැමති, ඔබගේ ඇදහිල්ල අපි දකින්න කැමති. මොකද අපිට මෙන්න මේ බලය නැත්තම් මං හිතනවා අපිත් වෙන ආගම් කාර්ය වගේම වෙන්න තියන. නමුත් ජේසුස් වහන්සේ එහෙම අදහසක් තිබුණේ නැහැ. අපි නිකම්ම නිකං ආගමක් නෙමෙයි අපි අනුගමනය කරන්නේ. අපිට ඉහලින් නුඹලා බලෙන් සරසෙන්නට ඕන. මතක තියාගන්න මේ පෘථිවියේ බලයෙන් කිසිම වැඩක් නැහැ. මේ පෘථිවියේ බලයෙන් කිසිම වැඩක් නැහැ. ඔබට සුපර් නැචරල් නැත්නම් ආදි ස්වභාවික බලයක් ඔබට අවශ්‍ය වෙනවා. නැත්නම් ඒක බලෙන් සරසන්නට ඕන. ඒක සරසෙන්ට නම් ලබන තුරු නුවර නැවතී සිටින්න. මොන නුවරද? ජෙරුසලම් නුවරත ඔබට නැවතී සිටින්න කියලා ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ ගෝලයන්ට ප්‍රකාශ කළා. මතක තියාගන්න මේක ජේසුස් වහන්සේ සම්මුඛ වීමේ ස්ථානයක්. උන්වහන්සේ කියන ඔයා ඉන්න කොහෙට වෙලාද ඉන්නේ? මම කියන තැන ඉන්න. මම කියන තැන හිටියොත් මම කියන විදියට මම ඉහලින් උඹලාට නුඹලාට බලෙන් පුරවන්නට යනවා. ඒ නිසා මම සම්මුඛ වීමේ ස්ථානයක් ඔබට. මම මගේ සම්මුඛ වීම තියනවා ගොඩක්. නමුත් මෙන්න මම ඔබට කියනවා සම්මුඛ වෙන්න, මා සමග මාව හම්බ වෙන්න. හැබැයි ඔබ හොයද ඉන්න ඕනේ ජෙරුසලමේ නැවතී සිටින්නයි කීසේක. මේ ඔක්කොටම කිව්වා ජෙරුසලමේ නැවතී ඉන්න කියලා. ඊට පස්සේ බයිබලයේ කියනවා උන්වහන්සේ ඔවුන් බෙතානිය දක්වා කැඳවාගෙන ගොස් තමන්ගේ අත්වසවා ඔවුන්ට ආශිර්වාද කළසේක කියලා. තවද උන්වහන්සේ ඔවුන්ට ආශිර්වාද කරද්දී ඔවුන් කෙරෙන් වෙන්ව ස්වර්ගයට ඔසවා ගනු ලැබූසේක. එතකොට මේ එසවීම, මේ ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ එසවීම සිද්ධ වුණේ දවස් 40කට විතර පස්සේ. උන්වහන්සේගේ උත්ථානයෙන් දවස් 40කට විතර පස්සේ 52 අපට කියනවා ඔහු උන්වහන්සේට නමස්කාර කොට මහත් ප්‍රීතියෙන් ජෙරුසලමට හැරී ඇවිත් නිතරම දේවමාලිගාවේ දෙවියන් වහන්සේට ප්‍රශංසා කරමින් සිටියෝය කියලා. ඒ නිසා ඔබ තේරුම් ගන්න මේ අලුත් මුද්‍රික පානය කියලා කියන්නේ මොකද්ද? අර ඉහලින් පැමිණෙන බලය. ඉහලින් පැමිණෙන බලය තමයි අලුත් මුද්‍රික පානය. අපි යම් පේත්‍රස් කියන හදන දෙයට. අපි යම් ක්‍රියා 2:13ට. ක්‍රියා 2:13දී තමයි මේගොල්ලෝ ඇහුවේ ප්‍රශ්නය. මේගොල්ලෝ ඇහුවේ මොනවද මේ වෙලා තියෙන්නේ? මේ මනුස්සයන්ට මොනවද වෙලා තියෙන්නේ? මේ මිනිස්සු මෙහෙම කතා කරන්නේ. සමහරෙක් සරදම් කරමින් මොවුන් අලුත් මුද්‍රික කිව්වේ. දැන් පෙන්තකොස්තාව අර ගිනිවැණි දිව් ගිනිවැණි දෙව් එක එක තිබුණා. එක එක්කෙනාගේ හිස මත සුද්ධ වාත්මයන් වහන්සේගෙන් පිරුණා. පොරොන්දු ඉෂ්ට වුණා නැත්නම් දෙවියන් වහන්සේගේ පොරොන්දු නැත්නම් පියාණන් වහන්සේගේ ඉෂ්ට වුණා. ඒ ඉෂ්ට වෙච්ච නිසා තමයි දැන්
judah jati kian atang parisi baru, eva game ahano aygolo dan prasna ahano a megollo bila dikela, ha megollo badi bila dikela megolo ante. Togota dan dah hatraveni waganti mam kiwe desnaw, me desnaw ibarvena kota kidenek harima kota eno mada bible kino tundahak senaga me desnaw itu passe heruna kela, edawasem tundahak senaga Haruna kila mata Bible kiyenawa e 40 weni wagantiya hariye. Iting e nisa den oba dammam liyaganna obata gedara weda thiyena me sumanita. Gedara weda obata thiyena me sumane tamai mokadda gedara weda me Petrusge desanawa. Petrusge palaweni desanawa. Eka tamai obata thiyena gedara weda. Oba sampurnenma aduma gane dawas 5ta pas dawas 7ta hat parakwat kiyawan. Hatpa me desanawa karanne kiyala mataka thiyaganna petrusta bible ekak naha petruske kale bible ekata tiyenne ekata kiyanne scrolls kiyala naththam e ara oba dannawane ara rajjuru kohomada katha karanne me ara patrikawak diga aragena e patrika okkoma round karala roll karapu patra ethin mekata samahara lawata ලොකු බිල්ඩිමක් ඕන වෙනවා මේ මුළු බයිබලෙම තියාගන්න. ඉතින් බයිබලයක් නැහැ ඒ කාලේ බයිබල් නැහැ. ඉතින් පේතෘස් මේවා ඔක්කොම කටපාඩමින් කියන්නේ මේ කියන්න තියෙන දේවල් කටපාඩමින් කියන්නේ. ඉතින් එයා ඒ දේශනාව දැන් කරන්නේ. නමුත් මතක තියාගන්න පේතෘස්ගේ වෙනසක් තියෙනවා. පේතෘස් ඉස්සෙල්ලා අර මොකද වැඩ කරන ගැහණු කෙනෙක්. වැඩ කරන ගැහණු කෙනෙකුත් ඇහුවා ඔබ ජේසුස්වංශෙත් එක්ක හිටියා නේද කියලා. ඒකට ඔක්කත් හරියට උත්තර දෙන්න නැත්නම් නිර්භීත උත්තර දෙන්න බැරුව ගිය පේතෘස් තමයි දැන් මේ ස්ථානයේ නැගිටලා දේශනා කරන්න හදන්නේ. නමුත් පේතෘස්ගේ වෙනසක් තියෙනවා. මොකද්ද වෙනස? පෙන්තකොස්ස දවස සිද්ධ වුණා. පෙන්තකොස්ස දවස සිද්ධ වුණා. 50 වෙනි දවස සිද්ධ වුණා. ජේසුස් වහන්සේ මරණයට ගිහිලා 50 වෙනි දවස සිද්ධ වුණා. ශුද්ධ වූ ආත්මයන් වහන්සේගෙන් පිරුණා. ශුද්ධ ආත්මයන් වහන්සේගේ බෞතිස්මෙන් මිනිසයා පිරුණා. පේතෘස් පිරුණා. ගෝලයන් පිරුණා. 120 පිරුණා. ශුද්ධ වූ ආත්මයන් වහන්සේගෙන්. දැන් වෙනස් වෙලා. දැන් පේතෘස් වෙනස්. ඇයි දැන් පේතෘස්ට ඉහලින් බලය ලැබිලා. ඒකයි යාට කිව්වා ඉහලින් බලය ලැබෙනකන් ඉන්න කියලා. ඉහලින් බලය ලැබෙනකන් හිටියා. ඉහලින් බලය ලැබුණා. දැන් එයාට නිර්භීතකමක් ඇවිල්ලා තියෙනවා දැන් නැගිටලා කතා කරනවා ආ 14 වගන්තිය කොහොමද කතා කරේ නමුත් පේතෘස් 11 දෙනා සමග නැගිට ශබ්ද නගාවුන්ට කියනුවේ යුදේ මිනිස්සෙනි ජෙරුසලමේ වස්සන සියල්ලෙනි මේක දැනගන්න මාගේ වචනවලට කන් දෙන්න දැන් කන් දෙයලා 15 පලස්සෙනි වගන්තිය මක්නිසාද දැන්ට දවල් තුන්වෙනි පැය පමණක් බැවින් දවල් නැත්නම් මේ දහවල් කාලේ තුන්වෙනි පැය කියලා කියන්නේ උදේ 9යි වෙලාව 6ට පටන් ගන්න ඒ ක්ලොක් එක නැත්නම් ඒ ඔර්ලොස්ස පටන් ගන්න 6ට 6ට 6 ඉඳලා තමයි පළවෙනි පැය කියලා කියන්නේ 7 7 7 7ට එතකොට තුන්වෙනි පැය කියලා කියන්නේ 9ට උදේ 9යි තාම වෙලාව ඉතින් උදේ 9ට මේ විදිහට මිනිස්සු බීලා ඉන්නේ නැහැ කියන එක තමයි මේ කියන්න හදන්නේ මක්නිසාද දැන්ට දවල් තුන්වෙනි පැය පමණක් බැවින් නුඹලා සිතන්නාසේ මොවුන් මත් වෙලා නොවේ ආ මොවුන් මත් වෙලා නොවේ 16 නමුත් මේවනාහි අනාගත වක්තෘ වූ ජෝවෙල් කරන කොටගෙන කියන ලද කාරණය කියලා කියනවා ජෝවෙල් ගේ කාලේ මොනවද කිව්වේ ජෝවෙල් මොනවද කිව්වේ නැත්නම් ජෝවෙල් කියන දේ තමයි දැන් පේතෘස්තුමා මේ ප්‍රකාශ කරන්නේ කටපාඩමින් ආ කටපාඩමින් ඔහු ප්‍රකාශ කරනවා ඉතින් දැන් ඔබයි මමයි අපි පෙරළමු යෝවෙල් දෙවන පරිච්ඡේදයේ මම හිතනවා 27 වෙන්න පුළුවන් 27 27 සහ 28 බලන්න යෝවෙල් දෙවන පරිච්ඡේදයේ 27 සහ 28 මම මේ පටන් ගන්නවා විතරයි මම ඊට පස්සේ මේ සුමානේ මම ඔබගෙන් බලාපොරොත්තු වෙනවා මම මේ පටන් ගත්තා වගේ වචනෙන් වචනේ ගිහිල්ලා හොයන්න මේ කොහෙන්ද මෙයා මේ කියන්නේ කියලා මේ වගේ දේවල් යෝවෙල් දෙවන පරිච්ඡේදයේ 25 දෙනු තමයි. හරි එහෙනම් හරි දැන් 28 දෙන්න. 28 දෙන්න. යෝවෙල් දෙවන පරිච්ඡේදයේ 28 වෙනි වගන්ති. හරි මෙන්න මේක තමයි කියන්නේ. දැන් උතර කවුරු හරි ක්‍රියාපත බලන් ඉන්නවා නම් ක්‍රියාපතේ පටන් ගන්න මෙහෙමයි අන්තිම දවස්වලදී මාගේ ආත්මය සියලු මනුෂ්‍යයන් පිට වගුරුවන් වෙමි කියලා. ඉතින් අපි මෙතනින් පටන් ගත්තොත්
Joel geng atte mal yella tine vidya baluot in pasu mansame bu siallan kerehi mage atme waguruan nemi kiela Joel diveswarya diveswakya kiepu bawa kaud kianne then Petrus kianne Petrus monwata de meka kiande hetuwa meka kiande hetuwa tamai megollo bila nae kiela kiande megollo bila nae me mukhadda vela tiyenne me vela tiyenne diveswaru kiepu deyak sampurna vela Diveswarya kiyapu de sampurna vela. Diveswarya kiyuwa aathmeya waguruwanawa kiyala. E vitarak nemei numbalage putrayoda duwarudo anagatha wakya kiyanna yanawa kiyala. Numbalage mahallo swapna dakinta yanawa kiyala. Numbalage yauwanayanta darshana pennanta yanawa kiyala 28 weni wagantiye kiyuwa. Hallelujah. Ithin me de thamai Petrus thuma katha karala kiyanne me ayata megullo bila na menna me de api dannawa. Joel liar tina de yani teka parana gi wisuma okkoma danna ayata me katha karanne parana gi wisume tibuna me widiyata unwanhase mansime siyallan kerai aathme waguruwana kiyala idin therum ganna meka tamai deviyan wanhase karapu gi wisumak meka gi wisumak mokadda gi wisuma meka aluthma gi wisuma me Joel katha karanne me aluthma gi wisuma gana Yeremia 31 katha karanne aluthma gi wisuma gana ha Hebrew 8:12 කතා කරන්නේ givisum ගැන. Hebrew 10:17 කතා කරන්නේ givisum ගැන. මෙන්න මේ අලුත් givisumක් තියෙනවා. අලුත් givisumේ නැත්නම් ජේසුස් වහන්සේගේ ලේබලින් කරන givisumේදී තමයි මේ විදියට මම මගේ ආත්මය මිනිස්යන් පිට වගුරුවන බව ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ ප්‍රකාශ කරන්නේ. Hallelujah. ඒ නිසා 18 අපි වෙන විදියකට යම් එසේය ඒ දවස්වලදී මාගේ දාස දාසීන් කෙරෙහි මාගේ ආත්මය වගුරුවන්නෙමි ඔව් අනාගත වාක්‍ය කියන්නෝය තවද උඩ ආසෙයි පුදුම පහත පොළවේ ලකුණුද වන ලේ සහ ගිනි දුම් බලාපට ලකුණු දක්වන්නෙමි ස්වාමින් වහන්සේගේ මහත් වූ තේජස වූ ඒ දවස් එන අඳුරවන්නේය හඳ ලේ වහන්සේගේ නාමයෙන් දැන් 21 වෙනි වගන්තිය බැලුවොත් එහෙම ක්‍රියාපතේ එතන කියනවා ස්වාමින් වහන්සේගේ නාමයෙන් යාඥා කරන කවරේත් ගලවනු ලබන්නේයි දෙවියන් වහන්සේ කියනසේක. නමුත් අපි දැන් ඉන්නේ යොෙල් වල. යොෙල් 2:28 න් පස්සේ අපි යනවා 29ට. 29ට යන් යොෙල් දෙවෙනි පරිච්ඡේදයේ 29ට ඒ දවස්වලදී 16න් සහ 16න් කෙරේ පවා මාගේ ආත්මය වගුරුවන්නේ මේ කියන එක තිබ්බා පෙත්‍රස්ගේ කතාවේ. 30. හරිද? 30 වෙනි. තවද ආසෙයිත් පොළවෙත් පුදුම එනම් ලේද ගිනිද දුම් කණුද පෙන්වන්නේ මේ කියලා ඒකක් තිබුණා පෙත්‍රස්ගේ කතාවේ. 31. ස්වාමීන් වහන්සේගේ මහත් වූ භයානක වූ දවස පැමිණෙන්නට පළමුවෙන්. එතකොට මේ කතා කරන්නේ ස්වාමීන් වහන්සේගේ මහත් වූ දවස භයානක දවස කියලා කියන්නේ රැප්චර් එක නැත්නම් එසවීමේ දවස. ජේසු වහන්සේගේ දෙවන පැමිණීමේ දවස. ඒ ගැන කතා කරන්නේ. නමුත් 32. ඉතින් ඒ නිසා අපි දැන් ඒ කාලේ අනුග්‍රහ කාලයේ ජීවත් වෙන මනුස්සයන් හැටියට උන්වහන්සේ දැන් අපිට කියන්නේ මොනවද කරන්නද කියලාද? තවද ස්වාමීන් වහන්සේගේ නම කියා යාඥා කරන කවුරු නමුත් ගැලවෙනවා ඇත. හලෙලූයා. මං හිතනවා අපි කිතුනුවන් හැටියට අපි ඉතාමත්ම ප්‍රීතිවෙන්ට ඕනා මේ වගේ දෙවි කෙනෙක්ව අපි දැනගන්න ලැබිච්ච එක ගැන. ආමෙන්. උන්වහන්සේ ගිවිසුම් වලින් ක්‍රියා කරන දෙවි කෙනෙක්. ගිවිසුම් වලින් ක්‍රියා කරන දෙවි කෙනෙක්. උන්වහන්සේ ආබ්‍රහම් සමග ගිවිසුමක් කරා. ඉස්සෙල්ලාම නෝවා සමග ගිවිසුමක් කරා. ඊට පස්සේ ආබ්‍රහම් සමග ගිවිසුමක් කරා. ඊට පස්සේ මෝසස් සමග ගිවිසුමක් කරා ඊට පස්සේ දාවිත් සමග ගිවිසුමක් කරා ඊට පස්සේ ජේසුස් වහන්සේ ඇවිල්ලා කිව්වා මෙන්න අවසාන ගිවිසුම කියලා උන්වහන්සේගේ ලේවල ගිවිසුමක් උන්වහන්සේ ගිවිසුම් පහක් හැම කෙනෙක්ම මා සමග කියන්න ගිවිසුම් පහක් කියලා ගිවිසුම් පහ ඔබ මේ ගිවිසුම් පහ ඉගෙන ගන්නට ඕන ගිවිසුම් පහත් ඔබ ඉගෙන ගන්නට ඕන 32 කියනවා තවද ස්වාමීන් වහන්සේගේ නම කියා යාඥා කරන කවුරු නමුත් ගැලවෙනවා ඇත මක්නිසාද ස්වාමින් වහන්සේ කීලස ගැලවෙන අයද ඉත්‍රි අය අතරේ ස්වාමින් වහන්සේ කැඳවන අයද සියොන් කන්දේ ජෙරුසලමේ සිටිනවා ඇත දැන් මම ඒ පේතෘස්ගේ දේශනාව ගැන කතා කර ඇති මම ඔබගේ හෝම්වර්ක් වලට තියන්න යනවා ඒක 40 වෙනි වගන්තිය වෙනකන් ඔබ يعني යෝල් නෙමෙයි ඔබ ක්‍රියාපතේ දෙවන පරිච්ඡේදයේ 14 ඉඳලා 40ට තමයි ඔබගේ ගෙදර වැඩ සුමානයක් තියෙනවා දවස් 7ක් තියෙනවා කරුණා කරලා ඔබ ඒ විදියට මෙනෙහි කරන්න. දැන් අපි කතා කරේ ඉහලින් පැමිණෙන බලයක් ගැන. හැම කෙනෙක්ම කියන්න ඉහලින් පැමිණෙන බලය කියලා. ඉහලින් පැමිණෙන බලය තමයි අද මිනිස්යාට නැත්තේ.
ada kitunuata nette me ihalin peminichcha balaya etakota den monowa nisada me prashne aave me prashne aave anya bhashawa katha karapu nisa me prashne aave anya bhashawa katha karapu nisa petrus nidahasata karunu denne naththam pahedili karanda hadanne anya bhashawa aave meka වැරදිලාවත් මත්ලාවත් නෙමෙයි මේ අන්‍ය භාෂාව තමයි දෙවියන් වහන්සේගේ පොරොන්දුව අන්‍ය භාෂාව තමයි උඩ ඉහලින් තිබිච්ච එඬ තිබිච්ච බලය මේ බලය තමයි මේ දැන් ඇවිල්ලා තියෙන මේ හැම කෙනෙකුටම මේ බලයත් එක්ක තමයි මේගොල්ලෝ ජීවත් වෙන්නට යන්නේ කියලා ආමෙන් කියන්න හල්ලෙලූයා ඒ නිසායි මම දැන් දිගටම අපි කරපු පාඩම් වල මොනවද අපි කතා කරන්නේ සුද්ධාත්මයන් වහන්සේ ගැන අපි සුද්ධාත්මයන් වහන්සේ ගැන කතා කරලා ගොඩාක් අපි මොනවද ඒකට කියන්නේ මාත්‍රිකා ගොඩාක් අපි කව කරා නමුත් අද දෙවියන් වහන්සේ කතා කරන්නේ මොනවා ගැනද උන්වහන්සේ කතා කරන්නේ ඉහලින් ලැබෙන බලය ගැන ඉතින් මම ඔබට අන්තිමට කරපු පාඩමේ තිබුණේ අපි කතා කරේ අන්‍ය භාෂාව ගැන මේ අන්‍ය භාෂාව පරිවර්තනය කිරීම ගැන අපි ඔබට කිව්වා පළවෙනි කොරින්තිය 14 13 වෙනි වගන්තියේ කිව්වා අපි ඔබට 14 වෙනි වගන්තිය අපි කිව්වා අපි මේ විදිහට අන්‍ය භාෂා වලින් කතා කරනකොට අපිවම අපි වර්ධනය කර ගන්නවා කියලා. දාන්න පුතා 14 මම එහෙම පටන් ගන්න හරි. දෙක දෙන්න මට පළවෙනි කොරින්තිය 14 දෙක දෙන්න ඉස්සෙල්ලා. දැන් බලන්න අන්‍ය භාෂාවෙන් කතා කරන කෙනා මක් නිසාද අන්‍ය භාෂාවකින් කතා කරන්න මනුෂ්‍යයන්ට නොව දෙවියන් වහන්සේට කතා කරන්නේ කියලා මම ඔබට ගිය පාර පාඩමේදී කියලා දුන්නා. අපි කතා කරන්නේ අන්‍ය භාෂාවක් කතා කරන්න ඕන. අන්‍ය භාෂාවක් කතා ඔබ අන්‍ය භාෂාවක් කතා කරන්නේ නැත්නම් ඔබ අද තීරණයක් ගන්න ඕන මම ගිහිල්ලා මගේ පාස්ටර්ව හම්බෙලා අන්‍ය භාෂාවක් කතා කරන්න ඕන. මම සුද්ධාත්ම බෞතිස්මය ලබන්න ඕන කියන තීරණයට කරුණා කරලා එන්න. ඔබ මාත් එක්ක මේ සම්බන්ධ වෙලා ඉන්නවා නම් ඔබ අන්‍ය භාෂාවෙන් කතා කරන්නේ නැත්නම් මගේ මේ බයිබල් පන්ති වලින් වැඩක් නැහැ. මොකද ඔබට මේ බලය නැහැ. ඔබට මේ ඉහෙලින් ලැබෙන බලය නැහැ. මට ඕනේ නැහැ ඔබ වෙන ආගම්කාරයෙක් වගේ කිසිම බලයක් නැති මිනිසෙක් වගේ ජීවත් වෙනවට. මට ඕන ඔබ බලෙන් පිරිච්ච මිනිසෙක් වෙන්න. බලෙන් පිරිච්ච මිනිසෙක් වෙන්න තමයි මට ඕන. ඉතින් ඒ නිසා අපි දෙවියන් වහන්සේ තුළ අපි විශ්වාස කරමු. අපි අන්‍ය භාෂාවකින් කතා කරනකොට මිනිස්යන්ට නෙමෙයි අපි කතා කරන්නේ අපි දෙවියන් වහන්සේටයි කතා කරන්නේ. ඊට පස්සේ ඔහු ආත්මෙන් රහස් කතා කරන නමුත් කාටවත් තේරෙන්නේ නැත කියලා දෙවෙනි වගන්තිය අපිට කියවෙනවා. අපි යන් 14ට. පළවෙනි කොරින්තිය 14 14 අපිට කියා දුන්නා. අපිට 14 14 කියා දෙනවා. මග්නසාද මම අන්‍ය භාෂාවකින් යාඥා කරම්නම් මගේ ආත්මය යාඥා කරනවා කියලා. ඔබට මතකද ඒක? අපි යාඥා කරා. අපි යාඥා කරේ බා අන්‍ය භාෂාවකින් යාඥා කරනකොට මගේ මොකද යාම යාඥා කරන්නේ? මගේ ආත්මය යාඥා කරනවා. මොකද මම ආත්මයක් ඒ වගේම මට ප්‍රාණයක් තියෙනවා. ඒ වගේම මම මගේ මම ශරීරය නැමැති කූඩාරමක තමයි මම ජීවත් වෙන්නේ. ඉතින් ඒක නිසා මගේ ආත්මය තමයි යාඥා කරන්නේ. මම අනිබ්බාසාවකින් යාඥා කරනකොට මගේ ආත්මය යාඥා කරනවා. මට තේරෙන්නේ නැහැ. නමුත් මගේ සිහි කල්පනාව ප්‍රයෝජන නැත කියලා අපි ඉගෙන ගත්තා. ඒ විතරක් නෙමෙයි. අපි යන් 13ට දැන් 13ට යනකොට අපි ඉගෙන ගත්ත ගීසුමානේ අපි ඉගෙන ගත්තා මගේ අන්තිම පාඩමේ අපි ඉගෙන ගත්තේ මොකද්ද? එබැවින් අන්‍ය භාෂාවකින් කතා කරන්නට මම ඔබට කියලා දුන්නේ මොකද්ද? තේරුම් කර දෙන්න පුළුවන් වන්න පිණිස ඊළඟ දීමනාව දෙවියන් වහන්සේගෙන් ඉල්ලන්න කියලා. ඒකට කියන්නේ භාෂා තේරුම් කර දීමේ දීමනාව. ඒකට කියන්නේ interpretation of the spirit, interpretation of the tongues. නැත්තම් භාෂා තේරුම් කර දෙන්න පුළුවන් වෙන ලෙස යාඥා කරන්න කියලා. ඉතින් එතනින් තමයි මම නැවතුනේ ඔබට මතක ඇති. ඉතින් ඒ නැවතුපු තැන තමයි මම මේ පටන් ගත්තේ. අද මේක තමයි අර දෙවියන් වහන්සේ කතා කරපු අලුත් මුද්‍රක පාණය. ඇත්තම දෙවියන් වහන්සේ නෙමෙයි ඒගොල්ලෝ ඒ අලුත් මුද්‍රක පාණය කියලා කිව්වේ. කවුද කිව්වේ? අර බලන් හිටපු මිනිස්සු. මොකද්ද මේ අලුත් මුද්‍රක පාණයක්ද මේක? මොකද මේ මත් වෙලා තියෙන්නේ? මේ උදේ 9ට මොකද මිනිස්සු මත් වෙලා තියෙන්නේ? පේතෘස් කිව්වා මේක මත් වීමක් නෙමෙයි. මේක තමයි ක්‍රිස්තියානි කාර්යයගේ බලය. මේක තමයි ඉහලින් පැමිණිච්ච බලය. ඒ නිසා මේගොල්ලෝ මේ වැරදිලා නෙමෙයි නැත්නම් මත් වෙලා නෙමෙයි මේගොල්ලෝ අන්‍ය භාෂා වලින් කතා කරේ. මේගොල්ලෝ ආත්මයෙන් පිරීලා කතා කරේ. මේගොල්ලන්ට ආත්මය බෞතිස්මය ලැබිලයි මේගොල්ලෝ කතා කරේ කියන එක තමයි පේතෘස් මේ ස්ථානයේ පිළිතුරු දෙන්නේ. ආමෙන් කියන්න. හලෙලූයා. හලෙලූයා. ඉතින් අපි තේරුම් ගන්න ඕන අපි මේ ලෝකේ ජයග්‍රහණය කරන්න ඕන. ලියා ගන්න.
Api karena tunakin jaya grahane karantona. Api karena tunakin meloke jaya grahane karantona. Number eka api kagen da jaya grahane karantona. Api mansen jaya grahane karantona. Api galami malabuat pasce. Api mansen jaya grahane karantona. Api mansikane hai. Api manse tu mana de nime karan etan shari re taho prane tu mana de nime karan don api atme tu mana de karan eka nang kako karan ne komada api manse ka natu manse trusna wal api walta ida de natu api manse njagan don ati palawini ka tamai manse njagan don devani ka tamai oba loke njagan don loke njagan don akila kene loke tino ne me shista chara Atau loke krim krimnya aktin krima wedya aktin on ek krima wedya, nemei oba karang. Ay, obat itu ina krima wedya thamai me pentagosa dawse siddhuni. Mukad, oba anibasa win katagarla, oba bautis malabala, ihelin peminich baler samaga, oba kriya damya thula thava kriya damya. Mukad, dewa rajya nemeti kriya damya thula oba jiwatteno. Dewa rajya nemeti dewa Jaya grahane karanda puluwang vena system ekak nattang vena kriya daamayak obathula kriya karanawa hallelujah anna e nisa tamai obata puluwang wenne me loken jaya grahane karanna ekak tamai oba maansen jaya grahane karanawa deweni eka tamai oba loken jaya grahane karanta ona thunweni eka tamai oba yakshayagen jaya grahane karanta ona nattang andhakaren oba jaya grahane karanta ona andhakaren jaya grahane karanta ona ithin jesus christus wahanse me hama deyakma kare Unwahasege marane, unwahasege vadavindima, unwahasege tempat kirima, unwahasege uttanaya, evagema unwahase shuddha vatman unwahase evima, me hama dekimma kare unwahase apita me loke jayagrahane karanta unwahase apita marge yomu kara. Ithin palaveni Yohana thungeni parichayade, api peralamu palaveni Yohana thungeni parichayade, ataveni vagantiye devani kodasa. Palaveni Yohana thungeni parichayade, ataveni vagantiye devani kodasa. Mereka itu amat membaca kata berterungan. Itu pada api kagin dewa api jayagrahane karanone, api manusian jayagrahane karanone, api lokan jayagrahane karanone, api andhakaran jayagrahane karanone. Namun matagati agan oba jiwatenne, oba kitune kerito oba jiwatenne, oba kerana dayin nemei Yesus kwanse kerapu dayin tamai oba jiwatenne. Yesus kwanse, muna the Bible ekianna dewa ni kurasa balan. Ara pau kerana Kewan natua, ilang kewan. Devian mahansege putra anan, prakas karanu labuwe, natang unmahanse melawat aave, natang melawat jiwa tuney, natang melawat selasumat aave. Devian mahansege putra anan prakas karanu labuwe, me pinisa ya, mukhad me pinisa, enam, yakshyage kriya vinasa karana pinisa ya. Tora Yesus mahanse yakshyage kriya vinasa karanam, Yesus mahanse viswasa karana obata. Yaksa agen jayagrahane tiyenawa. Amin kiyanna. Enisa mang obata kiyenawa oba mansen jayagrahane karanawa, oba loken jayagrahane karanawa, oba yaksa agen jayagrahane karanawa. Amin. Yohan 17 parichayade 33 wini vagantiyata. Shuddha Yohan 17 wini parichayade 33 wini vagantiyen api dannawa api me vidiyata me loken jayagrahane karanta yanawa. Mukenda api jayagrahane karanne? Mukada api ara alut mudrika paane nisa. නැත්තම් මේ අන්‍ය භාෂාවක කතා කරමින් අපි ශුද්ධ වාත්මෙන් බෞතිස්ම වෙලා අපි අන්න ඒ ගමන යන නිසා දේව රාජ්‍යක ගමනක් අපි යන නිසා ඉතින් බයිබලයේ කියනවා දැන් ඔන්න අහගන්න අර උන්වහන්සේ තව දේශනාවක් දුන්නා ගෙත්සමනේදී ගෙත්සමනේ දේශනාවේ අන්තිම වචනේ තමයි මේ 16:33 ඒ ගෙත්සමනේ තිබුණ මතකද ජොහන් 14:15 16 පරිච්ඡේද තුනක් අපි මෙනෙහි කර එක කාලයක් ඒ කාලේ මේ අන්තිම වචනේ කියනවා මා තුල නුඹලාට සමාදානිය තිබෙන පිණිස මේ දේවල් නුඹලාට කියවේ මොනවාද මේ දේවල් පරිච්ඡේද 15 කියන ශුද්ධ යොහාන් පරිච්ඡේද 3 ඒක තමයි ඒ දේශනාව ජේසුස් වහන්සේ කළේ උන්වහන්සේ කියන මේ දේවල් නුඹලාට මං කිව්ව මොනවටද නුඹලාට සමාදානිය තියන්න මොකද මේ ලෝකෙයි නුඹලාට පීඩා තිබේ දැක්කනේ මේ ලෝකෙයි නුඹලාට පීඩා තිබේ නුමුත් ධෛර්යමත් වෙන්න මම ලෝකෙන් ජයගතිමි ඉතින් ජේසුස් වහන්සේ ලෝකෙන් ජයග්‍රහණය කරා මම දැන් පෙන්වුවා අපිට පළවෙනි යොහාන 3:8 උත් මම පෙන්වුවා උන්වහන්සේ යක්ෂයාගෙනුත් ජයග්‍රහණය කරා මම ලෝකෙනුත් ජයග්‍රහණය කරා දැන් ඔබයි මමයි උන්වහන්සේව විශ්වාස කරන නිසා අපිත් මේ ලෝකෙන් ජයග්‍රහණය කරන්නට යනවා මගේ මාංශයෙන් මම ජයග්‍රහණය කරන්නට යනවා මගේ ආත්මය සමග මම ජීවත් වෙලා ආත්මය මග පෙන්වනකොට මම දෙවියන් වහන්සේගේ දරුවෙක් නිසා
මම ලෝකයෙන් ජයග්‍රහණය කරන්නට යනවා මම අන්ධකාරයෙන් ජයග්‍රහණය කරන්නට යනවා මම ජේසුස් වහන්සේ විශ්වාස කරන නිසා මගේ ඇදහිල්ල කරන කොටගෙන මම මේ ලෝකයෙන් ජයග්‍රහණය කරනවා කරනවාමයි ආමෙන් කියන්නේ හලෙලූයා ඔබ විශ්වාස කරන්න ඔබට බලය දී තිබෙනවා ඔබට බලය දී තිබෙනවා හලෙලූයා බලන්න ලූක් 10 වෙනි පරිච්ඡේදය 19 ශුද්ධ ලූක් 10 වෙනි පරිච්ඡේදය 19 බැලුවොත් ඔබටයි මටයි තේරෙයි ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ අදහස් කළා අපි හැම කෙනෙකුටම මේ බලය දෙන්න මේ ලූක් 10 කියලා කියන්නේ ඇත්තම ගෝලයන්ට දීපු බලය ගෝලයන්ට දීපු බලය ගෝලයන්ට බලය දුන්නේ ලූක් 9යි ලූක් 10යි පරිච්ඡේද දෙකේ තමයි දුන්නේ Okay. Hello. Ano ne the mau? Ano pastor? Ano? Hari. Mama mobile ke hotspot ke engdeng villa tienni. Hari. Api kata kar kar hiti api jayagrahane karana bawa. Jesus Christus wahanse golyanta balaya dunna bawa Luke 10 19 tamai api katha karakar hitiye balawa sarpayanda gonsanda paganta saturage mulu shaktiya medapawattanta ma visin nubalata balaya di thibe balaya di thibe hama kenekma kiyanna balaya di thibe kiyala balaya di thibe iting e nisa api adanne me balaya gana api katha karanne me aluth mudruga paanaya gana api katha karanne deviyan wahansege sasma api katha karannasege porondwa unwahansege porondwa tamai man nubalata balaya denna tiyana Balaya mukadda balaya tamai shuddha atmayan wahanse naththam balaya tamai shuddha atmayan wahansege bautismaya shuddha atmayan wahanse vitarak nemei galawima labanakota obata shuddha atmayan wahanse labenawa namuth obata balaya labenne koi welawada mata denna putha kriyapothe palaweni parichchede 8 weni wagantiya denna naththam api hatarenma yan kriyapothe api 4 indala 8 wenakan yan ekenkata hatara denna issella දැන් ඔබ තේරුම් ගන්න මේ බලය ලැබෙනවා කියලා උන්වහන්සේ කිව්වා බලය උන්වහන්සේ දෙන්න අවශ්‍ය වෙලා තිබුණා නමුත් දැන් මේ දෙවෙනි පොත මේ ලූක්ගේ දෙවෙනි පොත සාන්තුර ලූක්ගේ දෙවෙනි පොත එතකොට එක පොතකින් එයා කතා කරේ ඔක්කොම ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ මේ ලෝකයේදී කරපු දේවල් ගැන දැන් ඔහු කතා කරනවා උන්වහන්සේ උන් සමග රැස්ව උන්ට ආඥා කරමින් ජෙරුසලමෙන් අහක්ම නොගොස් නුඹලා මාගෙන් ඇසූ පියාණන් වහන්සේගේ පොරොන්දුව බලා සිටින මතකද ඔබට ලූක් 24 49 අන්නේ ලූක් 24 49 තමයි මෙතන කියන්නේ පහ පස්වෙනි වගන්තිය ක්‍රියාපතේ පළවෙනි පරිච්ඡේදයේ පස්වෙනි වගන්තිය මක්නිසාද යොහන් වතුරෙන් බෞතිස්ම කළේය එතකොට මෙයා සම්බන්ධ කරලා සංසන්දනය කරලා කියනවා යොහන් බෞතිස්ම කළේ මොනවාද වතුරෙන් බෞතිස්ම කළා නමුත් නොබලා මේන් නොබෝ දවසක් ගිය පසු එතකොට එයා ජේසුස් වහන්සේ එසවිලා උන්වහන්සේ කියන නොබෝ දවසක් ගිය පසු නැත්නම් දවස් 10ක් ගියාම නැත්නම් පෙන්තකොස් දවස ආපුවම ගිය පසු ශුද්ධාත්මයෙන් බෞතිස්ම කරනු ලබන්න හොයයි කීසේක
එතකොට කිව්වා මෙන්න ඊට පස්සේ නුඹලා ශුද්ධාත්මෙන් බෞතිස්මෙන් යනවා. ඒ නිසා ඔබ ඇදහිලි වන්තේ කැඩියට තේරුම් ගන්න කරුණා කරලා ඔබයි මමයි අපි හැම කෙනෙක්ම ශුද්ධාත්ම බෞතිස්මය ලබන්නම ඕන. ශුද්ධාත්මෙන් නිකන් නෑ ලබනවා නෙමෙයි. ගැලවීම ලබනකොට ඔබට ශුද්ධාත්මෙන් වහන්සේ ලැබෙනවා තමයි. නමුත් ඔබට ඇදහිල්ලක් නෑ. ඔබට බලය පාවිච්චි කරන්න ඔබ දන්නේ නෑ. බලය පැමිණෙනවද කියලාත් ඔබ දන්නේ නෑ. බලයක් තියෙනවද කියලා ඔබ දන්නෙත් නෑ. ඔබ තුල ශුද්ධාත්මෙන් වහන්සේ ඉන්නවා කියලා දැනගත්තට ඔබට මදි. නමුත් ඔබට දැන් මේ ස්ථානයේ කියනවා ශුද්ධාත්මෙන් බෞතිස්ම කරනු ලබන්න හොයයි කිසේක. 6 වෙනි වගන්තිය බලන්න. 6 වෙනි වගන්තිය. දැන් මේ දවස් 40 තුලද තමයි මේ සිද්ධ වෙන්නේ. එහින් ඔහු රැස්සු විට එයා ඇහුවා මේ ගෝලයන් අහනවා ජෙස්වාන්සගෙන් ස්වාමිනි මේ කාලයේදී ඔබ ඊශ්‍රායෙල්ට රාජ්‍ය නැවත පිහිටුවා දෙනසේක්දයි උන්වහන්සේගෙන් ඇසුවය. එතකොට දැන් මේගොල්ලෝ බලාපොරොත්තු වුණා ජෙස්වාන්සේ කුරුසයට ගියා මරණයට ගියා අපි දැන් ඉගෙන ගත්තා මේ ඔක්කොම හරි දැන් මොකද දැන් වෙන්නේ යන්නේ දැන් ඊශ්‍රායෙල්ට ඔබ රාජ්‍ය නැවත පිහිටුවා දෙනසේක්දයි උන්වහන්සේගෙන් ඇසුවා. ඇසුවාම දෙවියන් ජෙස්වාන්සේ උත්තර දුන්නා හත් වෙනි වගන්තියේ උන්වහන්සේ උත්තර දුන්නා උන්වහන්සේ උන්ට කියනසේ පියාණන් වහන්සේ තමන්ගේම බලය යටතේ තබාගත් කාලයන්ද ප්‍රස්තාවන්ද දැන ගැනීම නුඹලාට අයිති නැත. නුඹලාට අයිති නැහැ මේ ප්‍රස්තාවන් දැන ගැනීම නුඹලාට අයිති නැහැ. නැත්තම් කාලය ගැන කරදර වෙන්න එපා. ඒ කියන්නේ දැන් නුඹලා ගැලවීම ලැබුවා. දැන් ඔබ එක දෙයක් තියෙන ඔබ බලන් ඉන්න. ඒ බලන් ඉන්න ඕන මොනවාද? ශුද්ධාත්ම බෞතිස්ම වෙනකම් බලන් ඉන්න. නැත්තම් පෙන්තකොස්ස දවස වෙනකම් ඉන්න. 8 වගන්තිය කියනවා මෙන්න මෙහෙම 8 වගන්තිය කියන්නේ හොඳට තේරුම් ගන්න මේ වචනේ. 8 වගන්තිය තමයි බලය දෙන්නේ. එතකොට තමයි කියන්නේ නුමුත් ශුද්ධාත්මන් වහන්සේ නුඹලා කරේ පැමිණි කල. එතකොට ශුද්ධාත්මන් වහන්සේ පැමිණියා නමුත් ශුද්ධාත්මන් වහන්සේගේ බෞතිස්මය නුඹලා කරේ පැමිණි කල නුඹලා බලය ලබන්න හුය. අන්න ඒකයි මම කිව්වේ හැම කෙනෙකුටම හැම කෙනෙක් මා සමග බයිබල් පන්ති සම්බන්ධ වෙලා ඉන්න හැම කෙනෙක්ම ශුද්ධාත්ම බෞතිස්මය ලැබලා තියෙන්න ඕන. ඔබ අන්‍ය භාෂාවක කතා කරන පුද්ගලයෙක් වෙලා ඉන්න ඕන. නුඹලා බලය ලබන්න ඕන. එවිට නුඹලා ජෙරුසලමේද මුළු යුදයාවේද සමේරියේද පොළවේ සීමාව දක්වා මාගේ සාක්ෂිකාරයෝ වන්න හොය. ඔබට සාක්ෂිකාරයක් වෙන්න බෑ ඔබට බලයක් නැතුව. ඔබට නිර්භීතකමක් නැතුව ඔබට සාක්ෂිකාරයක් වෙන්න බෑ. ඒ සාක්ෂිකාරයක් වෙන්න නම් ඔබ ශුද්ධාත්ම බෞතිස්මය ලබන්න ඕන. ශුද්ධාත්ම බෞතිස්මය ලැබනකොට තමයි සලකුණක් හැටියට තමයි ඒක ඔබ අන්‍ය භාෂාවකින් කතා කරන්නේ. අන්න ඒක තමයි අපි ක්‍රියාපතේ දෙවන පරිච්ඡේදයේ අද අපි දැක්කේ ඒ අන්‍ය භාෂාවෙන් කතා කරනකොට අන්‍ය භාෂාවෙන් කතා කරලා මිනිස්සු ඇහුවා මේ බීලාද කියලා ඇහුවේ. අන්න ඒකයි. ඒ ඉහලින් ඒ බලය පැමිණෙන්න ඕන. මෙතනත් කියනවා පැමිණි කල ශුද්ධාත්මන් වහන්සේගේ නුඹලා කරී පැමිණි කල. නැත්තම් ඉහලින් පැමිණි කල බලය ඉහලින් පැමිණෙන්න ඕන. බෞතිස්ම නෙමෙයි ශුද්ධාත්ම බෞතිස්ම. මේකට කියන්නේ ශුද්ධාත්ම බෞතිස්මය. ඉතින් කවුද යොහන්ද බෞතිස්ස ඉස්සර කරේ වතුර බෞතිස්මය. වතුර බෞතිස්මය ගැන නෙමෙයි අපි කතා කරන්නේ. අපි කතා කරන්නේ ශුද්ධාත්ම බෞතිස්මය. මේ ලෝකයේ ඔබ ජයග්‍රහණය කරන්නට ඕන. මේ ලෝකයේ ඔබ ජයග්‍රහී පුද්ගලයෙක් හැටියට ජීවත් වෙන්න ඕන. ඔබ මාංශයෙන් ජය ගන්නට ඕන. ඔබ ලෝකයෙන් ජය ගන්නට ඕන. ඔබ අන්ධකාරයෙන් ජය ගන්නට ඕන. කොහොමද ඔබ ජය ගන්නේ? නමුත් අද අපි මොකද වෙලා තියෙන්නේ? අපි පරාජිත කීතුණන් වගේ අපි ජීවත් වෙන්නේ. ඇයි? මේවා දන්නේ නැති නිසා. ඉතින් අපි ලූක් 10:19 අපි ඉස්සෙල්ලා කතා කරා උන්වහන්සේ අපට මේ බලය දෙන්න යනවා කියලා. අපි තව තැනක බලමු මතේ 18 වෙනි පරිච්ඡේදයේ 18 වෙනි වගන්තිය. සුද්ධෝ මතේ 18 වෙනි පරිච්ඡේදයේ 18 වෙනි වගන්තිය. හරි. සබවක් නුඹලාට කියමි. දැන් මෙතන උන්වහන්සේ මෙන්න මේ එසවෙන්ට යන වෙලාව. සබවක් නුඹලාට කියමි. නුඹලා පොළවේදී යමක් බඳිනවද? ඒක ස්වර්ගයේදී බඳින්න ලබන්නේ මෙන්න බලය. මෙන්න ඔබට මට තිබෙන ලැබෙන බලය. පොළොවේදී යමක් මුදුනවාද? ඒක ස්වර්ගයේදී මුදුන් ලබන්නේය. ආමෙන් කියන්න. හලෙලූයා. මේක තමයි ඔබට ලැබෙන බලය. 19. 19. 19 වෙනි වගන්තිය. සුද්ධෝ මතේ 18 19. නැවතත් නුඹලාට කියමි. පොළොවේදී නුඹලාගෙන් දෙදෙනෙක් තමුන් ඉල්ලන යමක් ගැන එක්සිට් වන්න ඕන නම් ඒක තමයි ඉතාමත් වැදගත් වචනේ. එක්සිට් වීම. එකඟ වීම නෙමෙයි එක්සිට් වීම. සිත එකයි. එක්සිට් වීම. එක්සිට් වන්නෝ නම් ස්වර්ගයේ සිටන මාගේ පියාණන් වහන්සේගෙන් ඒ දේ ඔවුන්ට ලැබෙන්නේය. හාලෙලූයා. ඒකයි උන්වහන්සේ දෙන්න යාඥා කරන්න හැරි
දෙන්නෙක් එක්සෙත් වුණාම නැත්නම් විශේෂයෙන්ම ඔබගේ ඔබයි ස්වාම පුරුෂයයි ඔබයි නැත්නම් භාර්යාවයි ස්වාම පුරුෂය නැත්නම් ස්වාම පුරුෂයයි භාර්යාවයි එක්සෙත් වුණාම තමයි ජීවිතයේ දේවල් සිද්ධ වෙන්නේ බයිබලයේ කියන එක්සෙත් වන්නෝ නම් ස්වර්ගයේ සිටන මාගේ පියාණන් වහන්සේගේ නේද ඔබට ලැබෙනවා ඉතින් ඔබ එක්සෙත් වෙලා ඉල්ලමු ඉල්ලන දෙයක් හැම දෙයක්ම එක්සෙත් වෙලා ඉල්ලමු තේරුම් ගමු අපිට දී තිබෙන බලය 18 18 අපිට කියුවා අපි කිව්වා දෙන්නෙක් එකව වෙලා දෙන්නෙක් මේ විදිහට එකඟ වෙනවා නම් පොළවේදී යමක් බඳිනවා නම් 18 දෙන්න උත්තා 18 18 18 18 බලන්න බඳිනවාද ඒක ස්වර්ගය දැන් එක්සිට් වෙනවා නම් උන්වහන්සේ කියනවා ඕනෑම දෙයක් ඉල්ලන්න මම ඔබට මේ දේ දෙන්න යනවා කියලා හැලෙලූයා අපි දෙවියන් වහන්සේට ස්තුති කරමු 20 වෙනි වගන්තිය බලන්න 20 වෙනි වගන්තිය බලන්න 18යි 18යි 19 20යි 18 20 මක් ආයත් පොඩක් කියනවා මක් නිසාද දෙදෙනෙක් හෝ තුන්දෙනෙක් හෝ මාගේ නාමයෙන් යම් තැනක රැස්ව සිටනනම් මම එතන ඔවුන් මැද සිටිමි කියලා. ඉතින් උන්වහන්සේ මේ එක්සිට් වෙනකොට තමයි උන්වහන්සේ අප මැදට එන්නේ. අප මැදේ උන්වහන්සේ ක්‍රියා කරන්නේ අපේ එක්සිට් වීම කරන කොටගෙනයි. ඒ විතරක් නෙමෙයි උන්වහන්සේ අපිට බලය උන්වහන්සේ දෙන්න තැනන් වහන්සේ. ඇයි මොකද්ද මේ බලය? මතක තියාගන්න මේ බලය ඔබට නැත්තම් ඔබ මේ ලෝකේ පරාජිතයෙක් වෙනවා. ඉතින් ඒ නිසා ඔබ තරේ තීරණයක් ගන්න ෆාස්ට් මම ඉගෙන ගන්න යනවා මේ ශුද්ධාත්ම බෞද්ධිස්මය කියන්නේ මොකක්ද කියලා එක පළවෙනි එක ඊට පස්සේ මම මගේ ෆාස්ටර්ගෙන් අහන්න යනවා ශුද්ධාත්ම බෞද්ධිස්මය මට ලබන්න ඕන කියන්න මට මොනවද කරන්න ඕනේ කියලා ශුද්ධාත්ම බෞද්ධිස්මය මට ලබන්න ඕන ශුද්ධාත්ම බෞද්ධිස්මය ලැබුවාම තමයි පිටස්තර සලකුණක් හැටියට ඔබ අන්‍ය භාෂාවෙන් කතා කරන්නේ ඊට පස්සේ මම ගිය සුමානට පිටිසුමානි කියලා දුන්නා වගේ ඔබ අනි භාෂාව විතරක් නෙමෙයි ඔබ කතා කරන්නේ අනි භාෂාව ඔබ පරිවර්තනය නැත්තම් තේරුම් කර දීමේ ගිදීමනාව පවා ඔබට ලැබෙන්නට යනවා ඉතින් මේ මොකද්ද මේ බලය මොකද්ද මේ බලය තමයි ඔබට ඒකට කියන්නේ නිර්භීතකම ලැබෙන්නට යනවා ඔබට සාක්ෂිකාරයක් වෙන්න නිර්භීතකමක් දෙවියන් වහන්සේ ඔබට දෙන්න ලියා ගන්න පළවෙනි එක ලියා ගන්න ඔබට සාක්ෂිකාරයක් වෙන්න උන්වහන්සේ ඔබට නිර්භීතකමක් දෙන්නට යනවා සාක්ෂිකාරයක් වෙන්න දෙවෙනි කාරණාව තමයි උන්වහන්සේ ඔබට දෙනවා සුභාරංචිය ප්‍රකාශ කරන්න බල දෙන්න යනවා කිව්වේ පොතේ 18 වගේ ඔබ ඊට පස්සේ නිර්භීතව ඔබ ගිහිල්ලා කියන්න යනවා ජෙරුසලමේද ජුදෙයාවේද සමේරියාවේද කොනක් කොනක් නෑරම ඔබ මම ජීවමානයි කියලා නැත්නම් ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ ජීවමානයි කියලා ඔබ දේශනා කරන්න යනවා. ඉතින් පළවෙනි එක තමයි ඔබ සාක්ෂිකාරයක් වෙන්න යනවා. දෙවෙනි එක ඔබ දේශනා කරන්න යනවා සුභාරංචිය. තුන්වෙනි එක තමයි ඔබ ජේසුස් වහන්සේට නමස්කාර කරන්න යනවා. ඔබ ජේසුස් වහන්සේට හොඳට නමස්කාර කරන පුද්ගලයෙක් වෙන්න යනවා තුන්වෙනි එක. හතරවෙනි එක තමයි ඔබ ශුද්ධ වූ ජීවිතයක් ගත කරන්න යනවා. ශුද්ධ වූ ජීවිතයක් ගත කරන්න යනවා. මෙන්න මේකට තමයි උන් අපි කියන්නේ දේව රාජ්‍ය කියලා. මේ දේව රාජ්‍ය මේක තමයි මේ අලුත්ම ක්‍රියා කලාපය. දේව රාජ්‍ය නැත්නම් kingdom of god නැත්නම් kingdom of heaven නැත්නම් මේක තමයි මේ දෙවියන් වහන්සේ අපට දෙන්න තිබු බලය. නැත්නම් මේක තමයි අලුත් මුද්‍රික පාණේ. මේක තමයි අලුත් මුද්‍රික පාණේ. මේ ගැන තමයි කතා කරන්නේ. මට මතක් වෙනවා අර ශුද්ධ යොහන් දෙවන පරිච්ඡේදයේ අර කානනුවර මංගල්‍ය දවසේ. කානනුවර මංගල්‍ය දවසේ වතුර වයින් කරපුවාම මිනිස්සු හිතුවා මේ වයින් කරේ මේ ගෝපන් තියෙන ආදරයට කියලා. නැත්නම් මේ බොනායට තියෙන ආදරයට කියලා. ඒකයි මේ ජේසුස් වහන්සේ මේ වතුර වයින් කරලා දුන්නේ. පළවෙනි හාස්කමෙන් උන්වහන්සේ පෙන්නේ මං ආවේ මේ ලෝකෙට මෙන්න මේ වගේ දෙයක් කරන්න. මොකද්ද? අලුත් මුද්‍රික පානයක්. පරණ මුද්‍රික පාණයෙන් ඔබට ජීවත් වෙන්න බෑ. පරණ තියොලොජි වලින් ජීවත් වෙන්න බෑ. ඔබ අලුත් තියොලොජි නැත්නම් අලුත් මුද්‍රික පාණය නැත්නම් ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ පොරොන්දු වෙච්ච දේ නැත්නම් තාත්තගේ පොරොන්දුව ශුද්ධාත්ම බෞතිස්මය එක ලැබලා ඔබ අනි භාෂාවෙන් කතා කරලා ඔබගේ ආත්මයෙන් යාඥා කරලා ආත්මයේ යාඥා කරන විතරක් නෙමෙයි ඔබ වර්ධනය කරගන්න. ඔබ වර්ධනය කරගෙන ඉවරලා ඊට පස්සේ මොනවාද ඔබ කරගන්නේ? ඔබ ඊට පස්සේ අර වචනේ නැත්නම් ඒ අනිභාෂාව ඔබ පරිවර්තනය නැත්නම් තේරුම් කර දීමේ දීමනාවද ඔබට ලැබෙන්න යනවා. ඉතින් මම කාරණා පහක් කිව්වා. මොකද කාරණා පහ? එකක් තමයි ඔබ සාක්ෂිකාරයක් වෙන්න යනවා. ඒ වගේම ඔබ සුභාරංචිය ප්‍රකාශ කරන්න යනවා. ඔබ නමස්කාර කරන්න යනවා ජේසුස් වහන්සේට. ඔබ ශුද්ධ වූ ජීවිතයක් ගත කරන්න යනවා.
මේකට තමයි දෙවියන් වහන්සේගේ රාජ්‍ය කියලා කියන්නේ දෙවියන් වහන්සේගේ බලය කියලා කියන්නේ මෙන්න මේකට තමයි හලෙලූයා ඉතින් අපි දෙවියන් වහන්සේට ස්තුති කරමු අපි තව විනාඩි 10ක් තියෙනවා මට විනාඩි 10 දී මම තව දෙයක් ඔබට කියා දෙන්න බලාපොරොත්තු වෙනවා බලන්න පළවෙනි කොරින්ති දෙවන පරිච්ඡේදයේ පළවෙනි කොරින්ති දෙවන පරිච්ඡේදයේ 4 වෙනි වගන්තියට යම් පළවෙනි කොරින්ති දෙවන පරිච්ඡේදයේ 4 වෙනි වගන්තිය හරි මාගේ කතාවත් මේ කොරින්ති සභාවට පාවුලතුමා කියන මාගේ කතාවත් මාගේ දේශනා කිරීමත් ප්‍රඥාවේ සිත් පොළඹවන්නා වූ වචන වලින් නෙමෙයි වචන කියන්නේ දේව වචන නෙමෙයි තමන්ගේ වචන මනුෂ්‍යයාගේ වචන පොළඹන්නා වචන වලින් නෙමෙයි ආත්මයන් වහන්සේගේද බලයේ ප්‍රකාශ කිරීමෙන් ඉතින් පාවුලතුමා කියන්නේ ඒකයි මං එනකොට මං ඔයාලට නිකන් ඇවිල්ලා දේශනාවක් කියලා බටර් ටිකක් ගාලා ජෑම් ටිකක් ගාලා මං යන්නේ නැහැ මම මොනවද ඔබට කරන්නේ මම ඔබට බලය පෙන්වනවා නැත්තම් දෙවියන් වහන්සේ පොරොන්දු වෙච්ච දේ පෙන්වනවා නැත්තම් අලුත් මුද්‍රික පාණේ මම ඔබට පෙන්වනවා මම එහෙමයි මගේ වචන වලින් නෙමෙයි වචන වලින් විතරක් තියෙන රාජ්‍යයක් මේක හතර පස්වෙනි වගන්තිය පළවෙනි කොරින්ති 2:5 පළවෙනි කොරින්ති 2:5 එසේ උනේ එසේ උනේ නුඹලාගේ ඇදහිල්ල දෙවියන් වහන්සේගේ බලෙන් මිස මිනිසයන්ගේ ප්‍රඥාවෙන් නොපීඩන පිණිස. ඒ කියන්නේ පාවුලතුමා කැමති වුණේ නැහැ කා කවුරුත් මේ මොනවාද මිනිසයන්ගේ ප්‍රඥාව ගැන ඇදහිල්ලක් හෝ විශ්වාසයක් ඇති කරගෙන ඉන්න. උන්වහන්සේට වුණ උනේ මොනවාද? පාවුලතුමාට වුණ උනේ එසේ උනේ නුඹලාගේ ඇදහිල්ල දෙවියන් වහන්සේගේ බලය කෙරෙහි. දෙවියන් වහන්සේගේ බලය හැම කෙනෙක්ම කියන දකුණත් ඔසවලා දෙවියන් වහන්සේගේ බලය කියලා. දෙවියන් වහන්සේගේ බලය කෙරෙහි තමයි ඔබයි මමයි ඒ විශ්වාස කරන්න ඕන. දෙවියන් වහන්සේගේ බලය කෙරෙහි. අපි ඒකයි මේ ඇවිල්ලා තියෙන අපි දෙවියන් වහන්සේගේ බලය විශ්වාස කරන්න. අපිට පෙන්නන්න මට පොළවෙනි කොරින්ති 4 වෙනි පරිච්ඡේදයේ 18. පළවෙනි කොරින්ති 4 වෙනි පරිච්ඡේදයේ 18. පළවෙනි කොරින්ති 4 වෙනි පරිච්ඡේදයේ 18 වෙනි වගන්තිය දෙන්න. නමුත් මා නුඹලා ළඟට එන්නේ නැත කියා සමහර උඩඟුව සිටිති 19 නමුත් ස්වාමින් වහන්සේ කැමතිසේක් නම් මම නුඹලා ළඟට වහම ඇවිත් උඩඟුවන්ගේ කතාව නොව ඔවුන්ගේ බලය දැනගන්නෙමි ඔවුන්ගේ බලය දැනගන්නෙමි 20 වෙනි වගන්තිය බලන්න මක්නිසාද දෙවියන් වහන්සේගේ රාජ්‍ය ආයලිය හැම කෙනෙක්ම මතක තියාගන්න පළවෙනි කොරින්ති 4:20 දෙවියන් වහන්සේගේ රාජ්‍ය ප්‍රකාශවන්නේ නැත්නම් දෙවියන් වහන්සේගේ රාජ්‍ය කියලා කියන්නේ මොකද්ද? කතාවෙන් නෙමෙයි. කතාවෙන් නෙමෙයි දෙවියන් වහන්සේ. දෙවියන් වහන්සේගේ රාජ්‍ය හැමතිස්සෙම බලෙන්. ඉතින් ඒ නිසා මන් සමග අද සම්බන්ධ වෙන හැම පාලක තුමෙක්ම, ඒ වගේම පාලක තුමියක්ම, දේව සේවකා, දේව සේවකෙක්ම, දේව සේවිකාවක්ම මං ඔබ ගැන යාඥා කරනවා මං ඔබ ගැන විශ්වාස කරනවා ඔබගේ ඔබ දෙවියන් වහන්සේගේ රාජ්‍ය ගැන කතා කරද්දී ඔබ වචන විතරක් නෙමෙයි කතා කරන්න කියලා ඔබත් පාවුලතුමා වගේ පළවෙනි කොරින්ති 4:20 වගේ කතාවෙන් නෙමෙයි ඔබගේ තියෙන්න ඕන ඔබට තියෙන්න ඕන ශුද්ධාත්මයන් වහන්සේගේ බලය ඔබ තුල ක්‍රියාවෙන්න ඕන ඔබ සලකුණු සහ හාස්කම් ඔබගේ සේවයේ තියෙන්න ඕන. ඔබගේ සේවයේ සලකුණු සහ හාස්කම් නැත්නම් ඔබට බලයක් නැහැ. ඔබට බලයක් නැත්නම් මිනිස්සයා ඔබ පස්සේ එන්නේ නැහැ. මිනිස්සයා ඔබ කෙරෙහි එන්නේ නැහැ. ඔබට මිනිස්සු එන්නේ නැහැ. ඔබට ඇදහිලිවන්තයෝ එන්නේ නැහැ. මේ බලය ඔබට නැත්නම් ඔබ කතාවෙන් විතරක් වැඩක් නැහැ. කතාවෙන් මිනිස්සයා වෙනස් කරන්න බෑ. බලය ඕන වෙනස් කරන්නට. ශුද්ධාත්මන් වහන්සේගේ බලය ඕන වෙනස් කරන්නට. මේක තමයි දෙවියන් වහන්සේ අපට කියා දෙන්නේ. අපි යම් පස්වෙනි පරිච්ඡේදයට. පළවෙනි කොරින්ති 5. පළවෙනි කොරින්ති 5 වෙනි පරිච්ඡේදයේ 4 වෙනි වගන්තිය කියනවා. පළවෙනි කොරින්ති 5 වෙනි පරිච්ඡේදයේ 4 වෙනි වගන්තිය. හලෙලූයා. එනම් අපගේ ස්වාමී වූ ජේසුස් වහන්සේගේ නාමයෙන් නුඹලා සහ මාගේ ආත්මය අපගේ ස්වාමී වූ ජේසුස් වහන්සේගේ බලය ඇතුව රැස් වුණාම දැක්කද? අපි බලය ඇතුව රැස් වුණාම 5. පෙන්වන්න 5 වෙනි වගන්තියත්. අපි බලය ඇතුව රැස් වුණාම පාවුලතුමා කියනවා අපි මෙන්න මේ විදිහට බලය ඇතුව රැස් වුණාම ආත්මය ස්වාමී වූ ජේසුස් වහන්සේගේ දවසේදී ගැලවෙන පිණිස මාංශය නාස්ති වීම පිණිස මේ බඳු තැනැත්තා සාතන්ට බාර දීමට කි. පළවෙනි කොරින්ති 5 වෙනි පරිච්ඡේදයේ 5. අන්න ඒකයි මේක අපි කතා කරන්නේ. අපි කතා කරන්නේ උන්වහන්සේගේ බලය තමයි අපේ කතාවේ තියෙන්නේ. කෙරෙන්ට ඕන බලය තමයි. දෙවියන් වහන්සේ ඉතින් දෙවියන් වහන්සේ අපෙන් හැම කෙනෙක්ගෙම බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ දේ තමයි. ඒක නිසා තමයි අර දවස් 40
ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ ඉගැන්වුවේ ගෝලයන්ට මම මට හිතුණා මෙනෙහි කරන්න ඕන මොනවද මේ දවස් 40ක් අරගෙන ජේසුස් වහන්සේ අච්චර අවුරුදු තුනමාරක්ම උන්වහන්සේ ඉගැන්වුවා නමුත් දැන් උන්වහන්සේ මරණයට ගියාට පස්සේ උන්වහන්සේ තැන්පත් කළාට පස්සේ උත්ථාන වුණාට පස්සේ තාමත් උන්වහන්සේ පෘථිවියේ ඉන්නේ දැන් මිනිස්යන්ට උන්වහන්සේ ප්‍රකාශ වෙනවා මිනිස්යන්ව හම්බ වෙනවා කතා කරනවා උන්වහන්සේ තවත් උගන්වනවා මොනවද උගන්වන්නේ දවස් 40ක් ඉගැන්වුවා මොනවද ඉගැන්වුවේ මොනවද උන්වහන්සේ ඉගැන්වුවේ ඉතින් ඒ උන්වහන්සේ ඉගැන්වුවේ දෙවියන් වහන්සේගේ බලය කොයි විදිහටද පාවිච්චි කරන්න යන්නේ කියලා ඉතින් කිතුනුවා බලවත් වූ කිතුනෙක් කිතුනුවා බෙලහීන කිතුනෙක් නෙමෙයි දුර්වල කිතුනෙක් වෙන්න බෑ ඔබ දුර්වල කිතුනෙක් වෙන්න බෑ ඔබ හොඳ ශක්තිමත් බලෙන් පිරිච්ච කිතුනෙක් වෙන්නට ඕන. ඒක තමයි දෙවියන් වහන්සේ බලාපොරොත්තු වෙන්නේ ඔබගෙන්. හලෙලූයා. හලෙලූයා. දෙවියන් වහන්සේට අනේක වාරයක් ස්තුති වේවා. හලෙලූයා. එතකොට මම ඔබට කතා කරා ගිවිසුම් පහක් ගැන මම ඔබට කතා කරා. ගිවිසුම් පහක් ගැන මම ඔබට කතා කරා. මම හිතනවා මේක අලුත් දෙයක් වෙයි කියලා ඔබගේ ජීවිතේට. තව විනාඩි 4ක් තියෙනවා අපිට. තව විනාඩි 4ක් තියෙනවා. ඉතින් ගිවිසුම් තමයි පළවෙනි ගිවිසුම තමයි නෝවා සමග කරපු ගිවිසුම මේ මනුස්ස සංහතිය ආයේ විනාශ කරන්නේ නැහැ කියලා දෙවියන් වහන්සේ පොරොන්දු වුණා දෙවියන් වහන්සේ පොරොන්දු වුණා නෝවාට දෙවියන් වහන්සේ පොරොන්දු වුණා මම මේ මිනිස් සංහතිය ආපහු විනාශ කරන්නේ නැහැ කියලා ඒ නෝවාට පොරොන්දු වුණේ දීලා අර දේදුන්න නැමැති සලකුණෙන් තමයි දෙවියන් වහන්සේ ඔහු සමග ඒ ගිවිසුම කරේ ඊට පස්සේ ආබ්‍රහම්ට ඔබට මතක ඇති උත්පත්ති 12 වෙනි පරිච්ඡේදයේ වගේම උත්පත්ති 15 වෙනි පරිච්ඡේදයේ ඔහුට ස්ථානයක් නියම කරා ඔහුට ස්ථානයක් නියම කරලා ඔහුට ඔහු සමග ගිවිසුමක් ගත්තා ඒ වගේම මෝසස්ට මොනවද කරේ මෝසස්ට දුන්නේ ව්‍යවස්ථාව දුන්නා ඒ නික්මයන් පොතේ 19 වෙනි පරිච්ඡේදයේ ඒ වගේම 24 වෙනි පරිච්ඡේදයේ දුන්නා ඒ පූජක පළපතකට ඒ හැම කෙනෙකුටම කියලා දුන්නා කොයි විදිහටද ජීවත් වෙන්න ඕන මේ අලුත් ගිවිසුමක් sorry අලුත් ගිවිසුම නෙමේ ගිවිසුමක් මෝසස් සමග ගිවිසුමක් කළා කීකරුකම සහ අකීකරුකම ගැන ඔබ කීකරු වුණොත් ආශිර්වාද ලබන්නට යනවා ඔබ අකීකරු වුණොත් ඔබ ශාප ලබන්නට යනවා කියලා ඒ විදිය ගිවිසුමකට මෝසස් සමග එකහුණා ඒක තමයි තුන්වෙනි ගිවිසුම හතරවෙනි ගිවිසුම තමයි දාවිත් සමග කරපු ගිවිසුම ඔබට මතක ඇති දාවිත් සමග කරපු ගිවිසුමේදී කරපු දේ ඔය පේතෘස් මේ දේශනාවේදී කතා කරනවා ඒ නිසා මම ඔබට කිව්වේ එකයි අපි එන සුමානේ මං සමග ඔබ මේක සාකච්ඡා කරන්න යනවා නමුත් ඊට ඉස්සෙල්ලා ඔබ සුමානයක් මොක කල්පනා කරලා එන්න සුමානයක් මොක හදාරලා එන්න මොනවද පේතෘස් මේ දේශනාවේදී දාවිත් සමග කරපු ගිවිසුම ගැන මොනවද කියන්නේ ඔබට මතක ඇති අර කේනන් වලින් ආපු ස්ත්‍රිය ඒ ස්ත්‍රියගේ දුව අසනීප වෙලා එයා කිව්වා දාවිද්ගේ පුත්‍රය මට සමාව මැනව දාවිද්ගේ පුත්‍රය මට කරුණා කළ මැනව කියලා ඒ වගේම බාතිමස් මොනවද කරේ දාවිද්ගේ පුත්‍රය මට කරුණා කළ මැනව කිව්වා අන්ධ අන්ධ දෙනා මොනවද කිව්වේ දාවිද්ගේ පුත්‍රය මට කරුණා කළ මැනව ඒ ඇයි ඒ දාවිද්ගේ ගිවිසුමක් තිබෙච්ච නිසා ඒ දාවිද්ගේ ගිවිසුම ඔබට කියවන්න ඕන නම් දෙවනි සාමුවෙල් 7 වෙනි පරිච්ඡේදය කියවන්න දෙවනි සාමුවෙල් 7 වෙනි පරිච්ඡේදය කියවන්න ඒ දාවිද්ගේ ගිවිසුම ඔබට දැනගන්න පුළුවන් වෙනවා නමුත් පස්වෙනි ගිවිසුම ඒ කියන්නේ දැන් ඉස්ලාම නෝවා ඊට පස්සේ අබ්‍රහම් ඊට පස්සේ මෝසේ ඊට පස්සේ දාවිද් දාවිද්ගේ ගිවිසුම තව කියවන්න දෙයක් තමයි ඔබට ගීතාවලිය 89 කියවන්න පුළුවන් ගීතාවලිය 89ත් ලියා ගන්න එතකොට ඔබට ගීතාවලිය 89ත් ඔබට මේ සුමානේ කියව ගන්න පුළුවන් ඊට පස්සේ පස්වෙනි ගිවිසුම අවසන් ගිවිසුම තමයි ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ රොටි අරගෙන මුද්‍රික පානය අරගෙන උන්වහන්සේ කිව්ව මං අලුත් ගිවිසුමක් කරන්ට යනවා කියලා මතකද අලුත් ගිවිසුමක් කරන්ට යනවා කියලා ඒ අලුත් ගිවිසුම තමයි ජේසුස් වහන්සේ දැන් පේතෘස් මොනවද මේ කියන්නේ පේතෘස් මුළු කතාවම කියනවා පේතෘස් මුළු කතාවම කියනවා මේවා බීලා නෙමෙයි මේවා මත් වෙලා නෙමෙයි මෙන්න මෙහෙමයි සිද්ධ වුනේ දාවිද්ගේ පෙළපතින් එනවා කියලා කියපු මේ කෙනා තමයි ආවේ එයා තමයි රජ එයා තමයි මැරුණේ නුඹලා තමයි කුරුසපත් කරේ දැන් මොකද කරන්නේ කියලා ඇහුවා හලෙලූයා ක්‍රියාපතේ 2:37 යම් ක්‍රියාපතේ දෙවනි පරිච්ඡේදයේ 38 යම් එකකින් අපිට නවත්තන්න පුළුවන් හොඳයි හලෙලූයා ක්‍රියාපතේ දෙවන පරිච්ඡේදයේ 38 වෙනි වගන්තිය දැන් දේශනාව ඉවරයි දේශනාව ඉවර වෙලා පේතෘස්තුමා ඒගොල්ලන්ගේ බයිබලේ කියනවා මං හිතන්නේ මේ ඒගොල්ලන්ට කා වැදුනා කියලා මේ දේශනාව කා වැදුනා පේතෘස්
නුඹලාස් නැ 37 දෙන්න පුතාමට 37 දෙන්න මේගොල්ලන්ට තමයි දැන් අහනවා මේගොල්ලෝ මේ ප්‍රශ්නේ දැන් මේගොල්ලෝ දේශනාව අහලා ඔව් ඒ අස අනින ලද සිත් දැක්ක නේද අනින ලද සිත් මුළු කතාවම කිව්වා තන්නිකර දේශනාවෙන් කියලා දුන්නේ කවුද මේ ජේසුස් කියන්නේ කවුද මේ දාවිද්ගේ પરම්පරාවෙන් ආවේ දාවිද්ගේ පුතෙක් එනවා කියලා කිව්වා නේද රජ කරනවා කියලා කිව්වා නේද මෙයා තමයි රජ මෙයාව තමයි ඔයගොල්ලෝ කුරුසපත් කරේ කියපුවම ඔව් ඒ අස අනින ලද සිත් ඇතුව සහෝදරෙනි අප විසින් මක්කරන්ට ඕනේදයි පේතෘස්ගෙන්ද අනික් ප්‍රේරිතයන්ගෙන්ද ඇසුවය ඇහුවා මොනවද අපි කරන්න ඕනේ කියන්න අපිට මොනවද කරන්න ඕනේ කියපුවම 38 වෙනි වගන්තියේ පේතෘස්තුමා උත්තර දීලා කිව්වා 38 වෙනි පේතෘස් කතා කරලා කියනවා නුඹලා සියල්ලෝ පසුතැවිලි වෙන්න ඕන මොනවාද පසුතැවිලි වෙන්නේ නුඹලා මැරුවා ගැලුම් කාර්යාව නුඹලා මැරුවා ගැලුම් කාර්යය නුඹලා කුරුසපත් කරා ගැලුම් කාර්යය නුඹලා වද දුන්නාම ගැලුම් කාර්යයට ඒ නිසා පව් කමාව පිණිස ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නාමයෙන් නුඹලා බෞතිස්මය ලබන්න ඕන ජේසුස් වහන්සේගේ නාමයෙන් නුඹලා බෞතිස්මය ලබන්න ඕන එවිට ශුද්ධාත්ම දීමනාව පියාණන් වහන්සේගේ දීමනාව පියාණන් වහන්සේගේ පොරොන්දුව ශුද්ධාත්ම දීමනාව නුඹලා ලබනවා ඇත කියලා ඔහු දේශනාව ඉවත් කළා එයා ඉවර කරා හාලෙලූයා කොච්චර ලස්සන දේශනාවක්ද ආ පොතක් පතක් බලන්නේ නැතුව මුළු හදවතේ ජේසුස් වහන්සේගෙන් ඉගෙනගත්ත දේ ඔහු එළියට දැම්මා ආ ඒ විතරක් නෙමෙයි අර දවස් 40 සමහරකට උගන්වන්න ඇති ජේසුස් වහන්සේ ඔය ඔක්කොම ආ ඒ ක්ලියෝපාස්ටායි අනිත් එක්කෙනාට වගේ විතරක් නෙමෙයි හැම ගෝලියෙකුටම වගේම උගන්වන්න ඇති ජේසුස් වහන්සේ දවස් 40ක මොනවද උන්වහන්සේ ගැන්නුවේ උන්වහන්සේ ගැන්නුවේ මේ විදියට සබාව ගෙනියන්නේ කොහොමද බලවත් වූ සබාවක් ගෙනියන්නේ කොහොමද අද මට තියෙන ගැම්මත් ඒකයි අද මට තියෙන ගැම්මත් ඒකයි මාත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න හැම කෙනෙක්ම බලෙන් පිරිච්ච කිතුණෙක් වෙන්න ඕන බලෙන් පිරිච්ච කිතුණෙක් වෙන්න ඕන ඉතින් ඒ නිසා මොකද්ද මේ අලුත් මුද්‍රික පාණය අලුත් මුද්‍රික පාණය තමයි බලෙන් පිරිච්ච කිතුණුවා බලෙන් පිරිච්ච කිතුණුවා මොකෙන්ද ආවේ ශුද්ධාත්ම බෞතිස්මෙන් ලැබිලා අන්�‍ය භාෂාව කතා කළා අන්‍ය භාෂාව තේරුම් කර දීමත් ඔහුට ලැබිලා ඔව් ගිහිල්ලා තමන්ට විතරක් නෙමෙයි අනිත් අයට ආශිර්වාදයක් වෙලා ජීවත් වෙන එක තමයි දෙවියන් වහන්සේගේ ඒ අලුත් මුද්‍රික පාණය අපි ආඥා කරමු අපි මට ගැලරි එක දෙන්න පුතා මට ගැලරි view එක දෙන්න අපි ආඥා කරන්නට යනවා මට ගැලරි view එක දෙන්න දෙවියන් වහන්සේට ස්තුති වේවා හලෙලූයා හලෙලූයා ස්තුති ස්වාමිනී අපි ආඥා කරමු අපි ආඥා කරමු හැම කෙනෙකුම ආදියා බලන්න අපට මාත්‍සේ ප්‍රේම කරන දෙවි පියාණනි ඔබට අනේක වාරයක් ස්තුති කරනවා ස්වාමින් වහන්සේ මේ බාධක මැද්දේ ඔබ වහන්සේ අපි සමග හිටපු නිසා අපි ඔබට ස්තුති කරනවා ස්වාමින් වහන්සේ මේ හැම කෙනෙක් මා සමග සම්බන්ධ වෙච්ච හැම කෙනෙකුටම අලුත් මුද්‍රක පාණේ විතරක් නෙමෙයි ඔබ වහන්සේ ඔවුන්ට ගැම්මක් දුන්නා ඔවුන්ට පිපාසයක් දුන්නා මම ශුද්ධාත්ම බෞතිස්මය ලබන්නට ඕන මම අන්‍ය භාෂාවෙන් කතා කරන්නට ඕන මම අන්‍ය භාෂාව තේරුම් කර දීමේ දීමනාව මට ලබන්නට ඕන මම මේ ලෝකෙන් ජයග්‍රහණය කරන්නට ඕන මම අන්ධකාරයෙන් ජයග්‍රහණය කරන්නට ඕන මම මේ ලෝකෙන් ජයග්‍රහණය කරන්නට ඕන මම මා ජයග්‍රහණය කරන්නට ඕන අන්ධකාරයෙන් ජයග්‍රහණය කරන්නට ඕන බව ඔබ වහන්සේ ඔවුන්ට කියා දුන්නා ජීවමාන දෙවියන් වහන්සේ ඔබ වහන්සේ කිව්වා ඒ ගෝනුස්සන්න පාගන්ට සර්පයන්න පාගන්ට ඔබ වහන්සේ අපට බලය දීලා තිනවා කියලා අපි විශ්වාස කරන්ට යනවා ඔබ වහන්සේගේ උත්ථානය කරන කොටගෙන ඒ වගේම පෙන්තකොස්ත දවසේ ආපු ශුද්ධාත්ම බලය නැත්නම් ශුද්ධාත්ම බෞතිස්මය අද මේ ලබා තිබෙන දරුවන් ගැන යාඥා කරනවා ලබන්ට ඉන්න දරුවන් ගැන යාඥා කරනවා අන්‍ය භාෂාව කතා කරන දරුවන් ගැන යාඥා කරනවා අන්‍ය භාෂාව කතා කරන්න බැරි අය ගැන යාඥා කරනවා ස්වාමිනී ඔබ වහන්සේ උන්ට මාර්ගයක් යොමු කරන්නට ඉක්මනට අන්‍ය භාෂාව කතා කරලා අන්‍ය භාෂාව තේරුම් කර දීමේ දීමනාවත් රැගෙන මේ ලෝකේ හොඳ ජයග්‍රහී කිතුමන් බවට පත් කරන්නට කියලා යාඥා කරනවා ජීවමාන දෙවියන් වහන්සේ ඔබ අප සමග නිසා අපි ඔබට සුදි කරනවා මේ මුළු පාඩම තුලදීම ඔබ වහන්සේ අපි සමග හිටියා මතක 28 20 හැටියට ඒ පොරොන්දුව ඔබ අපි සමග තිබ්බා මම අන්තිම දවස දක්වා ඔබ සමග ඉන්නවා කියලා කියපු ඒ පොරොන්දුව නිසා අපි ඔබට අනේක වාරයක් ස්තුති කරනවා ජීවමාන දෙවියන් වහන්සේ ස්වාමින් වහන්සේ අපි සබාව ඒ පාතාලයේ දොරටු
පාතාලේ දොරටු කඩන්ට යනවා ස්වාමීන් වහන්සේ අපි පැත්තකට වෙලා ඉන්නේ නැහැ සභාවක් හැටියට අපි පැත්තකටලා ඉන්නේ නැහැ අපි ගිහිල්ලා යුද්ධ කරන්නට යනවා ඒ ඒ පාතාලේ දොරටු කඩන්න පුළුවන් කමක් බලයක් අපිට තියෙනවා මේ බලය තමයි ඔබ වහන්සේ දුන්නේ කිතුණුවන්ට නමුත් අද කිතුණුව මොනවද කරන්නේ අද කිතුණුව දේශනාවලට ඇහුම්කන් දීදී ඉන්නවා නමුත් දේශනාවලට ඇහුම්කන් දීදී ඉන්න නෙමෙයි ඔබ වහන්සේ සැලසුම් කරේ ඔබ සැලසුම් කරේ අපි සටන් කරන්නට අපි සටන් කරලා මේ රට මේ ස්වාමින් වහන්සේ මේ ජාතිය දෙවියන් වහන්සේට බාර කරන්නට ඔබ වහන්සේ අපි හැම කෙනෙක්ම ඔබ වහන්සේගේ ශුද්ධාත්ම බලයෙන් පුරවන පිණිස අපි යාඥා කරනවා ජීවමාන දෙවියන් වහන්සේ ඔබ අපි සමග නිසා අපි ඔබට අනේක වාරයක් ස්තුති කරනවා ඔබ වහන්සේගේ බලයෙන් පිරව මැනව ඔබ වහන්සේගේ බලයෙන් පිරව මැනව මා සමග සම්බන්ධ වෙච්ච හැම කෙනෙක්ම අද ස්වාමිනේ ඔබ වහන්සේගේ බලයෙන් පිරව නිසා ඔබට අනේක වාරයක් ස්තුති කරනවා ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නිර්මල වූ නාමයෙන් ආමෙන් හලෙලූයා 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 මම අද පොඩ්ඩක් යන්න තියෙන නිසා මම හැම කෙනෙක්ගෙම සමුගන්නේ නැහැ හැම කෙනෙක්ම සමුගන්නේ නැහැ එක්කෙනෙක්ව තනි තනින් සමුගන්නේ නැහැ ඒකට මට අද වෙලා නැති නිසා නමුත් ඒක කෝරසයක් අපි කියන කියන්න thank you අපිට කියන්න අපි පොඩි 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 කෝරසයක් කියමු ගින්නක් ඇවිලෙනවා ආමෙන් ගින්නක් ඇවිලෙනවා Pentecost da unavage nak ngavilenava sulanga hamayanava sulanga hama enava pentecost da unavage sulanga hama enava atmaya vagirenava atmaya vagirenava Pentecost da unavage atmaya vagirenava amen amen hallelujah enisa mam mage atha digu karala mama atha digu karala oba hama kenakutama teendu kota prakasha karanawa swamini oba wahansege balaya oba wahanse porundu wicca balaya pentecost davase ස්වාමීන් වහන්සේ සලකුණක් ඇදියට හැම කෙනෙකුටම දීපු බලය අද විශ්වාස කරන හැම කෙනෙකුටම ඔබ වහන්සේ දුන් නිසා ස්වාමීන් වහන්සේ ශුද්ධාත්ම බෞතිස්මේන වුණ පුරවන පිණිස අන්‍ය භාෂාව ස්වාමීන් වහන්සේ වුණ කතා කරමින් ඔබ වහන්සේගේ රාජ්‍යයේ ජයග්‍රහණයෙන් ජීවත් වෙන්න දුන් කරුණාව නිසා ස්තුති කරනවා ජේසුස් වහන්සේගේ නාමයෙන් ආමෙන් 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 රෙකෝඩින් කරනවා තන පුතා thank you